නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු පින්වත්නි, දැන් අපට ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් අපිට තේරෙනවා බුදු කෙනෙක් පහළ වීම ඊ타ත්ම දුර්ලභයි. අවුරුදු දහස් ගාණක් ලක්ෂ ගාණක් ගත වුණාට පස්සේ තමයි කලාතුරකින් බුදු කෙනෙක් පහළ වෙන්නේ. ඒ පහළ වූ බුදුරජාණන් වහන්සේ කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයාගේ හිතසුව පිණිස පිහිටවනවා බුද්ධ ශාසනය. එතකොට මේ බුද්ධ ශාසනයේ සිටිනවා සිව්වණක් පිරිස. කවුද? භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා. එතකොට අනාගතයේ ශාසනයේ සම්පූර්ණයෙන්ම පවතින්නේ සිව්වණක් පිරිසගේ ක්‍රියාකලාපයේ මත. මහා කස්සප මහරහතන් වහන්සේ සවැත් නුවරට වැඩම කරලා භාග්‍යවතුන් වහන්සේගෙන් අහනවා මෙන්න මෙහෙම. භාග්‍යවතුන් වහන්සේ ඉස්සර ඊතරම් ශික්ෂාපද තිබ්බේ නැහැ. විනය නීති ගොඩාක් තිබ්බේ නැහැ. නමුත් භික්ෂුන් වහන්සේලා බොහෝ පිරිසක් අරහත්ත්වයට පත් වුණා. සංසාරෙන් නිදහස් වුණා. නිකලෙස් බවට පත් වුණා. නමුත් ස්වාමීනි දැන් ශික්ෂාපද නම් ගොඩාක් තියෙනවා. ඒ වුණාට භික්ෂුන් වහන්සේලා අරහත්ත්වයටපත් වීමක් අර ශික්ෂාපද නැති කාලේ තිබිච්ච දියුණුව දැන් නැත්තේ මොකද කියලා අහුවා. එතකොට පින්වත්නි අපිට එකක් පැහැදිලි. බුදුරජාණන් වහන්සේ ජීවමාන වැඩ සිටිද්දී උන්වහන්සේ ශික්ෂාපද පනවන්න පටන් ගත්තේ සම්බුද්ධත්වයටපත් වෙලා අවුරුදු 20කින් පස්සේ. අවුරුදු 20 වෙදි තමයි බරපතල අර්බුද හට ගන්න පටන් ගත්තේ. එතකොට වහවහ ධර්මයේ අවබෝධ කරන පිරිස වැඩිපුර ඉඳලා තියෙන්නේ නම් ඒ මුල් යුගයේ තමයි. ඊට පස්සේ ශික්ෂාපද වැඩිපුර පනවන්න සිද්ධ වුණා. නමුත් මේ ශික්ෂාපද පනවපු වේගෙන් රහතන් වහන්සේලා බියුනේ නැහැ. ඒතර බුදුරජාණන් වහන්සේ වදාලා ඒවං හේතං කස්සප හෝති සත්‍යේසු හායමානේසු. කාශ්‍යප එහෙම තමයි. සත්‍යයන් පිරිහි යද්දී ওই විදිහට තමයි මේක වෙන්නේ. සද්ධම්මේ අන්තර දහයමානේ සද්ධර්මයේ අතුරුදහන් වෙද්දී බහුතරාණිචේව සික්ඛාපදානි උන්ට ශික්ෂාපද බොහෝ තියෙනවා තමයි. නමුත් අල්ප මාත්‍ර අපතර බොහෝ සුළු පිරිසක් තමයි අරහත්වයට පත් වෙන්නේ. එතකොට අපිට පේනවා මේ පිරිහීම කියලා කියන්නේ දැන් ඔබට තේරෙනවා ඇති පිරිහීම කියන එක මොකක්ද කියලා. අපි කලිනුත් ඉගෙන ගත්තා. මොනවද පිරිහෙන්නේ අපේ? සිහිය, වීරිය, නුවණ, කෙලෙහි ගුණ, සත්පුරුෂ ගුණ මේවා තමයි අපේ පිරිහීමට භාජනය වෙන්නේ. එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තිබෙන්නේ ඒ පිරිහීුණට භාජන වීම තුල නෙමෙයි. සිහිය තුල, වීරිය තුල, නුවණ තුල, කෘතගුණ තුල, සත්පුරුෂකම තුල තමයි ඒක වැඩෙන්න තියෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කස්සප මේ සද්ධර්මයේ යම් තාක්
පවතීද? ඒ පවතින්නේ සද්ධර්ම ප්‍රතිරූපකයක්, සද්ධර්මයේ වගේ දෙයක් ලෝකයට පහළ වෙනකන් විතරයි කියනවා. මේ දේශනාවේ නම සද්ධම්ම ප්‍රතිරූපක සූත්‍රය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සද්ධර්මයේ වගේ දෙයක් පහළ වුණොත් එදාට මේ ශාසනය අතුරුදහන් කියනවා. යම් තාක්කල් සද්ධර්මයේ වගේ බුදුරජාණන් වහන්සේ වදාළ දේ වගේ දෙයක් බිහි වෙන්නේ නැද්ද? ඒ තාක්කල් මේ ශාසනේ පවතිනවා. කියනවා කාශ්‍යප එක මේ වගේ දෙයක් කියනවා. රත්තරන් අතුරුදහන් වෙන්නේ නැහැ කියනවා කවදාවත් ඉමිටේෂන් රත්තරන් පහළ වෙන්නේ නැත්තම්. ඒ කියන්නේ රත්තරන් වගේ තියෙන රත්තරන් පහළ වෙන්නේ නැති තාක්කල් රත්තරන් තමයි කියන හැමතැනම තියෙන්නේ. පොඩ්ඩක් තිබ්බත් තියෙන්නේ රත්තරන් තමයි. අර ඉමිටේෂන් රත්තරන් පහළ වුණාම රත්තරන් වගේ දිලිසනවා. හැබැයි රත්තරන් නෙමෙයි. හැමතැනම තියෙනවා රත්තරන් වගේ දිලිහි තියෙනවා. හැබැයි රත්තරන් නෙමෙයි කියනවා. හැබැයි බුදුරජාන් වහන්සේ දේශනා කරනවා ඉමිටේෂන් රත්තරන් පහළ වෙන්නේ නැද්ද? එතකොට කොහේ ගියත් රත්තරන් පාටින් පොඩ්ඩක් තිබ්බත් තියෙන්නේ රත්තරන් කියනවා. ඒ වගේ කියනවා කාශ්‍යපේ යම් දවසක ධර්මයේ වගේ දෙයක් කියනවාද? එදාට ධර්මයයි අධර්මයයි හොයාගන්න බැරි වෙලා යනවා. ඊට පස්සේ ධර්මයේ අතුරුදහන් වෙනවා. රත්තරන් වගේ හැමතැනම දිලිහෙනවා. හැමතැනම දිලිසුනාට රත්තරන් පාටින් දිලිසන්නේ. හැබැයි රත්තරන් නෙමෙයි. ඒ වගේ කියනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නාමෙන් යනවා ධර්මයෙන් නෙවෙයි. එතකොට මේ ධර්මයේ අතුරුදහන් වෙනවා. ඊට පස්සේ දේශනා කරනවා කාශ්‍යපය මේ ශාසනය නකෝ කස්සප පඨවි ධාතු සද්ධම්මං අන්තර දහපේති. කාශ්‍යපය මේ ශාසනය පඨවි ධාතුව විසින් අතුරුදහන් කරන එකක් නෙවෙයි. න ආපෝ ධාතු සද්ධම්මං අන්තර දහපේති. ආපෝ ධාතුව සද්ධර්මයේ අතුරුදහන් කරන්නේ න තේජෝ ධාතු සද්ධම්මං අන්තර දහපේති. තේජෝ ධාතුව සද්ධර්මයේ අතුරුදහන් කරන්නේ න වායෝ ධාතු සද්ධම්මං අන්තර දහපේති. වායෝ ධාතුව සද්ධර්මයේ අතුරුදහන් කරන්නේ අතකෝ ඉදේවතේ uppajjanti මෝග පුරුසා. ඒ හිස් පුද්ගලයන් මේ ශාසනයෙම උපදිනවා කියනවා. ඒ පුද්ගලෙ කොහිද උපදින්නේ? මේ ශාසනයෙම. යේ ඊමං සද්ධම්මං අන්තර දහපෙන්ති. ඒගොල්ල තමයි මේ ශාසනය අතුරුදහන් කරන්නේ. සීතාපි කස්සප නාවා. කාශ්‍යපය මේ යම්සේ නැවක් ආදිකේනේව ඕපිලවති. නැවක් බඩු වැඩි වෙලා ගිලිනවද? නකෝ කස්සප එවං සද්ධම්මං අන්තර දානං හෝති. සද්ධර්මයේ ඒ වගේ පිරිස වැඩි වුණා කියලා ඒ හේතුවෙන් නැති වෙන්නේ නැහැ කියනවා. කියනවා කාශ්‍යපය මේ ශාසනය අතුරුදහන් වෙන්න කරුණු පහක් හේතු වෙනවා. මේ ශාසනය අතුරුදහන් වෙන්න කරුණු කීයක්ද හේතු වෙන්නේ? කරුණු පහක්. පංචකෝ මේ කස්සප ඔක්කමනියා ධම්මා සද්ධම්මස්ස සම්මෝසාය අන්තර දහනාය සංවත්තන්ති. ඒ කියන්නේ පිරිහීමට බාත්‍ර වෙන පිරිහීමට හේතු වෙන මේ සද්ධර්මයේ අතුරුදහන් වෙන්න හේතු වෙන කරුණු කීයක්ද? කරුණු පහක්. කරුණු පහක් ඇති වෙනවා කියනවා. කවුරු තුලද? අර සිව්වන පිරිස තුල. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා. මේ සිව්වන පිරිස තමයි කියනවා මේ කාණ්ඩ එකතු වෙලා ශාසනේ අතුරුදහන් කරනවා කියනවා. එතකොට බලමු ඒ කාණ්ඩ කොහොමද මේ බුද්ධ ශාසනය අතුරුදහන් කරන්නේ කියලා. ඉද කස්සප භික්ඛු භික්ඛුනියෝ උපාසකා උපාසිකායෝ. කාශ්‍යපය මෙහිලා භික්ෂු භික්ෂුණීන් උපාසක උපාසිකාවෝ සත්තරි අගාරවා විහෙරಂತಿ අප්පතිස්සා. ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි පිළිගන්නේ ශාස්ත්‍රුන් වහන්සේ ගැන පිළිගැනීමක් නැහැ. ශාස්ත්‍රීය ගෞරවයක් නැහැ. අප්පතිස්සා සරණ නැහැ. සරණ ආතෑරලා වාසය කරනවා. මේක කියනවා ශාසන අන්තර්ධානයේ පළවෙනි කරුණ. ශාසන අන්තර්ධානයේ පළවෙනි කරුණ මොකද්ද? ශාස්ත්‍රුන් වහන්සේ පිළිගන්නේ ගෞරවයක් නැහැ. අප්පතිස්සා කියලා කියන්නේ ප්‍රතිෂ්ඨාවක් පිහිටක් ලබා ගන්න නැතුව ඒ ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගෞරව භක්ති ප්‍රේමයක් නැතුව සරණ රහිතව වාසය කරනවා. කවුද වාසය කරන්නේ? අර
සිව්වන පිරිස භික්ෂු භික්ෂුණී. ඔව් ඉතින් අපි ගත්ත තුන ශ්‍රාවකයෙකු කියලා හිතාගෙන ඉන්නවා කෙනෙක්. රස්සාවක් නැහැ. ඒතර යාට කියනවා මම රස්සාවක් කරන් දෙන්නම් ඔයාට. හැබැයි ඔයා අපි ආගමට එන්න ඕන. රයිට්. ලෑස්ති. ඒතර යාහන්නේ කොහොමද? ඉතින් ප්‍රශ්නයක් වෙද්දන්නේ නැහැ. එහෙම මිසක් එයාට කියලා සරණ තමයි මේ ශාස්ත්‍රුන් වහන්සේව අතාරින්නේ කියලා කල්පනා කරන. ඊට පස්සේ ගෙදරට ගිහලා කියනවා අම්මේ මට රස්සාවක් හම්බ වෙන්න යන්නේ. හැබැයි මට ආගම විනාශ කරන්න ඕනේ. ඉතින් අම්මා කෑ ගහනවා. එහෙම පුළුවන් ද මේ පරම්පරාවෙන් ආපු එකක් නෙමේක. මං කොහොමද නෑදෑයන්ට මුණ දෙන්නේ? මං කොහොමද මේ හිත මිතුනන්ට මුණ දෙන්නේ? මං කොහොමද ගමට මුණ දෙන්නේ? ඉතින් එහෙනම් අම්මටත් ඉසරණිය නෑ. එහෙම නේද කියන්නේ එතකොට? එතකොට බලන්න ශාස්ත්‍රුන් වහන්සේව සරණ ගියා නම් එහෙම අදහසක් ඇති වෙන්නේ නැහැ. එතකොට අම්මට තියෙන මේ ප්‍රශ්නේ. ඒතර නෑදෑයන්ගේ ප්‍රශ්නයක් නැත්තම්. ගමේ ප්‍රශ්නයක් නැත්තම් අම්මට ප්‍රශ්නයක්වත් නැහැ. එහෙමනේ වෙන්නේ නේ. මොන බඳින්න ලෑස්ති වෙනවා. ගෑන් ළමයි. කියන අම්මේ මෙහෙමයි යා බෞද්ධ නෙමෙයි. ඉතින් ඊට පස්සේ අහනවා. ඊට පස්සේ කියනවා මොකද්ද කියන්නේ? කමන්නේ කියන කොල්ල හොඳ නැහැ. වෙනවද නැද්ද වා? වෙනවා. එතකොට අර ශාස්ත්‍රූත්වයේ පිළිබඳව කිසිවක් දන්නේ නැහැ. කිසිවක් දන්නේ නැහැ. ඊට පස්සේ අහනවා ඕගලන්ට රස්සා මදි නේද ඔය හම්බ කරන්නේ අපි කුකුල් පැටව දෙන්න හදාගන්න. කියන එළුත් නැද්ද කියලා අහනවා. එතකොට බලන්න එළුවකුත් දෙන්නම් කියනවා. ඊට පස්සේ මේ මොකද්ද මේ අතහරින්නේ? ශාස්ත්‍රුන් වහන්සේ ඊට පස්සේ යන පොඩි ළමයින්ට කියනවා මේ බබාලා එන්න. ඒගොල්ලන්ට කියනවා ඕගොල්ලන්ගේ පොඩි බබාලා එවන්න අපේ මොන්ටිසෝරියට යවනවා. ඊට පස්සේ දැන් ඉතින් දැක්කනේ ඕගොල්ලන්ට කිසි පිළිහිටක් නැහැනේ. දැන් බලන්න ඉතින් පන්සල් වලින් ඔය පින්කම් කී කරනවා. ඕගොල්ලන්ගේ කී හරි ගන්නවා. ඕගොල්ලන් දුන්නේ මොනවද? එතනේ. මේ මිස්කෝතුව කන්න කියලා දෙනවා. මිස්කෝතුවක් හදලා බුදුරජාණන් වහන්සේගේ හැඩයට පොඩි එකාට දෙනවා. ඉතින් කන්න පුතේ කියනවා අම්මා. ඉවරයි ආගම. බුද්ධ ශාසනය අතුරුදහන් වෙන කාරණයක්. එතකොට අපි සරණ ගියේ මොන බුදුරජාණන් වහන්සේද? දැන් මේ දේශනාව සද්ධම්ම පතිරූපක සූත්‍ර දේශනා කරේ ගෞතම බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ දුතාංගධාරීන් අතරින් අග්‍ර බවට පත් වූ මහා කස්සප මහරහතන් වහන්සේට. එතකොට බලන්න එහෙම වුණොත් අපිට සරණ නැති වෙනවා. ඒතර සරණ නැති වෙන්න හේතු වෙන්නේ මොකද්ද? ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගෞරවය නැති වෙන්න, අගෞරවය ඇති වෙන්න, ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි යටහත් පැවතුම් නැති වෙන්න මොකද්ද හේතු වෙන්නේ? ශාස්ත්‍රුන් වහන්සේ කවුද කියලා දන්නේ නැහැ. ඒතර ශාස්ත්‍රුන් වහන්සේව දැනගන්න ඕනේ කවුද කියලා. අපගේ ශාස්ත්‍රුන් වහන්සේ අරහත්. අරහත් කියන්නේ රාග, ద్వේෂ, මෝහ, මද, මාන ආදී සියලු ක්ලේශයන්ගෙන් නිදහස්. රහතන් වහන්සේ. උන්වහන්සේ අටලෝ දහමට ලාභ අලාභ ආයසයස නිന്ദා ප්‍රශංසාවට කම්පා වෙන්නේ නැහැ. උන්වහන්සේ නිකලෙස්. උන්වහන්සේ යම් දවසක සම්බුද්ධත්වයට පත් වුණාද යම් දවසක පිරිනුවන් පායිද ඒ කාලයේ පුරාවට උන්වහන්සේගේ අරහත්ත්වය මනවින් ප්‍රකට වුණා. උන්වහන්සේගේ අරහත්ත්වය ප්‍රකට වුණා. උන්වහන්සේට සමහර සදහැවතුන් සුදු හඳුන් අරටු වලින් කුටි හදලා පූජා කළා අනාථපිණ්ඩික සිටුතුමා. නමුත් උන්වහන්සේට ඒ කුටියේ වනාන්තරයේ ගස් සෙවණකයි වෙනසක් නැහැ. උන්වහන්සේට සමහර දවස්වලට මේ රාජ අමාත්‍යවරු දිය නමුසු ඛීර පායාස හදලා පූජා කරනවා. පිඬුසිඟා වඩෙද්දි පිළුණු වෙච්ච ආහාර පූජා කරනවා. ඒක වෙනසක් නැහැ. උන්වහන්සේට සමහරු බයිනවා. දෙවි බඹුන් ඇවිල්ලා වන්දනා කරනවා. එතකොට උන්වහන්සේ එහෙම කියලා 아무තු වෙනසක් නැහැ. උන්වහන්සේ නිකලෙස්. එතකොට නිකලෙස් ශාස්ත්‍රුන් වහන්සේ නමක් Taman සරණ ගියා කියලා දැනගෙන සිටින්න ඕනේ. අර්ථ විවරණ වැරදුනොත් ශාස්ත්‍රුන් වහන්සේ හඳුනගන්න බැරි වෙනවා. කිව්වොත් එහෙම මෙහෙම. හරි අපි බුදුරජාණන් වහන්සේ සරණ ගියා කියලා බුද්ධං සරණං ගච්ඡාමි කියන්නේ බුද්ධං කියන්නේ බුද්ධියයි. ඒතර බුද්ධං සරණං ගච්ඡාමි කියලා වෙන සරණ ගිහලා හරියන්නේ නැහැ. ඔයාගේ බුද්ධිය සරණ යන්න කියලා කියපු ගමන් අර සරණ ඉවරයි. එතකොට Tamanට ශාස්ත්‍රුන් වහන්සේ වඳුන ගන්න තියෙන අවස්ථාව නැති යන වෙන්න දෙයක් ආවා. ශාස්ත්‍රුන් වහන්සේ සරණ යාම වෙනුවට බුද්ධිය සරණ යන්න කියලා කියනවා. ඒතර බුද්ධියේ තියෙන උදාරහං සම්මා සම්බුදාදී ගුණ මොකුත් නැහැ. ඒතර බුද්ධිය සරණ යන්න කියලා බුද්ධං සරණං කියන වචනේ අර බුද්ධ කියන වචනෙට
හිතනවා මේ බුද්ධං කියලා කියන්නේ බුද්ධියටයි. ඔන්න වරදිනවා. වැරදුනාට පස්සේ ඉතින් පස්සේ බුදුරජාණන් වහන්සේ ගුණ වශයෙන් හඳුනා ගන්න දන්නේ නැහැ. ඊට පස්සේ Tamanට හිතෙන දේවල් තමයි කියන්නේ. ඔන්න ප්‍රතිරූපකේ බිහි වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? යාට ශාස්ත්‍රුන් වහන්සේ කිරේ ගෞරවයක්. ඊට පස්සේ බුද්ධ දේශනාවල තියෙන කරුණු කෙනෙක් කියනවම කියන්න එපා. අපගේ ශාස්ත්‍රුන් වහන්සේ මේ විදියට දේශනා කරලා තියෙනවා. කියද්දි අර පිළිගන්නේ යන ශාස්ත්‍රු ගෞරවේ නැහැ. ඔබට තේරෙන්නේ නැද්ද අද වර්තමානයේ ලක්ෂණ තියෙන බව? ශාස්ත්‍ර ගෞරවය නැහැ. ඒතර කවුද ශාස්ත්‍රය අතුරුදහන් කරන්නේ? බෞද්ධයයි කියන කාණ්ඩායම. එතකොට ඒකට හේතුව තමයි බුදුරජාණන් වහන්සේව ගුණ වශයෙන් හඳුනා ගන්න බැරි වීම. ඊළඟට උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණාම උන්වහන්සේ චතුරාර්ය සත්‍ය ගුරු උපදේශ රහිතව අවබෝධ කළා. උන්වහන්සේට තිබුණා ඥාන බල 10ක් තිබුණා. දස බල ඥානයක් තිබ්බා. විසරද ඥාන තිබ්බා. අපි අර ඒක ඉගෙන ගත්ත එක දේශනාවක්. උන්වහන්සේට පුරුෂ ඉන්ද්‍රිය ඥානෙ තිබ්බා. මේ කියපු ඥාන, මේ කියන අවබෝධය, මේ කියන වැටහීම, මේ කියන හැකියාව මේ ලෝකෙ වෙන කිසිවෙකුට තිබුණේ නැහැ. උන්වහන්සේ තුල තමයි මේ තිබුණේ. එතකොට උන්වහන්සේ සම්මා සම්බුද්ධයි. එතකොට උන්වහන්සේ අවබෝධයේ තුලම තමයි උන්වහන්සේගේ ජීවිත පැවැත්ම ගෙනිච්චේ. උන්වහන්සේ සමහර දවස් වලට ගානේ වළඳලා වනාන්තරයට යනවා. හරි ලස්සනට ඒක දේශනාවක තියෙනවා. ගිහිලා උන්වහන්සේ මේ කොළරොඩු ටිකක් එකතු කරලා ඒ උඩ දෙපට සිවුර දානවා. දාලා වාඩි වෙනවා කියන කැලිය ඇතුලේ. වාඩිලා භාවනා කරනවා. එතකොට මේ උන්වහන්සේගේ ජීවිතේ පුරාම අර අවබෝධය කියන එක තිබුණා. එතකොට ශ්‍රාවකයා හැමතිස්සෙම තමන්ගේ ජීවිතේ ධර්මයේ සම්බන්ධයෙන් මිම්ම කරගත යුත්තේ අර ශාස්ත්‍රුන් වහන්සේගේ ප්‍රකාශ. ඒ මොකද හේතුව? ශ්‍රාවකයා දන්නවා ශ්‍රාවකයාගේ හිතේ පැහැදීම තියෙන්න ඕන මේ ශාස්ත්‍රුන් වහන්සේ අරහත්. මේ ශාස්ත්‍රුන් වහන්සේ සම්මා සම්බුද්ධයි. මේ ශාස්ත්‍රුන් වහන්සේ විද්‍යාචරණ සම්පන්නයි. එතකොට උන්වහන්සේ දේශනා කරපු උන්වහන්සේ ප්‍රායෝගිකව තමන්ම හොයාගත්ත ආර්ය අෂ්ටාංගික මාර්ගය. කාගින්වත් අහලා නෙමෙයි. උන්වහන්සේ ඉස්සලම වැටුනේ කාමසුකල්ලිකාණ යෝගයට. ඊට පස්සේ ඒකෙන් මිදෙන්න උත්සාහ කරද්දි වැටුනේ අත්තිකිලමතාන යෝගයට. ඊට පස්සේ කවුරුවත් දෙවි කෙනෙක් බබෙක්වත් කිව්වේ නෑ මධ්‍යම ප්‍රතිපදාව. ඒ කිව්වේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට යන්න කියලා කවුරුත් කිව්වේ නෑ. උන්වහන්සේම එකක් ගානේ කරුණ තේරුම් අරගෙන හොයාගෙන අවබෝධ කරගෙන අය ආර්ය අෂ්ටාංගික මාර්ගය ප්‍රගුණ කළා. සියලුම කෙලෙසුන්ගෙන් මිදිලා උන්වහන්සේ නිවන අවබෝධ කළා. ඒතර උන්වහන්සේ තුල ඒ අවබෝධය සහ ඒ වැඩපිළිවෙල තියෙනවා. උන්වහන්සේ සුගත. එතකොට ඒක ශ්‍රාවකයා දැනග සිටින්න ඕනේ. ඊළඟට උන්වහන්සේ ලෝකවිදු. ලෝකවිදු කිව්වේ උන්වහන්සේ තමයි සියලුම ලෝක ගැන අවබෝධ කළේ. ඉතින් උන්වහන්සේට අවබෝධ වුණේ කිසිම අඩුවක් නැතුව. ඒකට උන්වහන්සේගෙන අවබෝධයක් නැත්තම් වර්තමාන හිතයි නෑ. උන්වහන්සේට සෑහෙන අවබෝධයක් තිබිලා නෑ. මොකද හේතුව උන්වහන්සේ දේශනා කළා නෑනේ රවිචන්ද්‍රකුද පූජ්‍ය සනිසුක්‍ර ගැන. එහෙම කියන්න පුළුවන්. මොකද ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගෞරවය නැත්තම් කිතු උන්වහන්සේට නේනම් ඉස්සල්ලාම මේ අහසේ ඉන්න මේ ගහවලල්ලේ චණ්ඩි ටික අහුවෙන්නේ. නේ? ඒ උන්වහන්සේ හරියට පැහැදිලි කළානේ. දැන් බැරි වෙලාවත් මම දන්නේ ඉතින් අනිත් සමාජ කොහොම ඒකට ප්‍රතිචාර දක්වයිද කියලා. කවුරු හරි කිව්වොත් එimhe හරි වැඩි අඟහරු කිපිලා. දැන් ඔන්න ලබන සමුදට අඟහරු කැළඹෙනවා. අඟහරු සිකුරුට සෙට් වෙනවා. එතකොට දැන් කේන්දරයේ බලයි කට්ටි හොගාලා පෙන්නලා දැන් අඟහරු සිකුරුට සෙට් වුණොත් දැන් අපිට මොකද වෙන්නේ? ඊට පස්සේ දැන් සිහි කරන්නේ ශාස්ත්‍රුන් වහන්සේ ගැනද? ශාස්ත්‍රුන් ලොස්ට්. ශාස්ත්‍රය ඉවරයි. අයි ශාස්ත්‍රුන් වහන්සේව ගන්න තියෙන අවස්ථාව තමන් අතහැරලා. ඊට පස්සේ දැන් බය වෙලා තැති ගන්නවා. දැන් අඟහරු චිකුරුට සෙට් වුණා. අපේ දුවට මක් වේද? පුතාට මක් වේද? ආච්චිට මක් වේද? සීයාට මක් වේද? බැරි වෙලාවත් තුනොත් විනාශයි. ඒ මොකද හේතුව? අපි නුවණින් කල්පනා කරන්න ඕනේ අපගේ ශාස්ත්‍රුන් වහන්සේ ලෝකවිදු. අපගේ ශාස්ත්‍රුන් වහන්සේ තමයි මේ ලෝක ගැන උන්වහන්සේ දේශනා කරන්නේ. ලෝක ගැන උන්වහන්සේ වදාලා එක දවසක් කියනවා මේ මහණෙනි බලන්න කියනවා. හතර පැත්තට දිශා හතරට මිනිස්සු හතර දෙනෙක් ඉන්නවා. එතකොට යොදුනක් දුරට එක දිශාවකින් එක මිනිස්සෙක් ඊතලයක් විදිනවා. ඒතර හතර දිශාවට එකවර ඊතල හතර විදිනවා. එතකොට වේගෙන් දුවන්න පුළුවන් මිනිස්සෙකුට කියනවා පුළුවන් ද ඔබට
මේ හතරම එකපාර බිම වැටෙන්න ඉස්සලා අහුලගෙන එන්න පුළුවන් කියනවා. ඒතර බුදුරජාණන් වහන්සේ ආරාම භික්ෂුන් වහන්සේලාගේ මහණෙනි යාට කොහොමද දුවන්න පුළුවන්ද යාට? භාග්‍යවතුන් වහන්සේ යා හරීම වේගෙන් දුවන්න පුළුවන් කෙනෙක් කියනවා. කියන මහණෙනි ඊට වඩා වේගවත්ව තියෙනවා කියන මේ සූර්ය චන්ද්‍ර දෙකේ ගමන. ඊටත් වඩා වේගවත් කියනවා සූර්ය චන්ද්‍ර දෙකට අධිග්‍රහිත දෙවිවරුන්ගේ ගමන. ඊටත් වඩා වේගවත් කියනවා ඉපදිච්ච මනුස්සයාගේ ආයුෂ ඉවර වීම. අන්න ලෝකවිදු. උන්වහන්සේ හරියටම කියනවා අවබෝධ කරන්න ඕන දේ. හරියටම කියනවා. එතකොට දැන් දවසක් හොරු කට්ටිය කැලේකට ගියා. කැලේකට වනාන්තරයට ගියා හොරකම් කරලා වනාන්තරේ ගියා. යනකොට වනාන්තරේ ඉන්නවා ස්වාමීන් වහන්සේලා භාවනා කරන්න ඇවිල්ලා. හොරු හිතුවා මේ ඉන්නෙත් හොරු කට්ටියක් කියලා. හොරු සැක කළා. හොරු සැක කළා ඇහුවා කවුද ඔයලා? කිව්වා අපි ශ්‍රමණවරු කිව්වා. ඒතර හොරු කතා වුණා මේගොල්ලෝ ශ්‍රමණවරු කියනවා. මේගොල්ලෝ හොරු නෙවෙයිලු. මේගොල්ලෝ භාවනා කරන්නවලු. ඒතර හොරු කිව්වා අහපන්. එහෙමනම් වතුර තියනවාද කියලා ගෙනල්ලා භාජන වල පුරවලා. ඇහුවා මේ ඔයගොල්ලන්ගේ කල්ල වතුර පුරවලාද? නෑ වතුර ගිනාවේ නෑ කිව්වා. ඊට පස්සේ එහෙනම් බලන්න මේ ගිනි ගාන දඬු තියනවාද කියලා බලන්න. කියලා හොරු කතා වුණා. එන අහමු ගිහිලා ආයි කියලා. ඇහුවා. ගිනි ගාන දඬු තියනද ඔයගොල්ලන්ගේ? අපි ඒව ගෙනාවෙත් නෑ කිව්වා. ඊට සානිත් කරු නෑ එහෙනම් ශ්‍රමණවරු නම්. ඒතකොට ඒගොල්ලෝ දන්නේ බමුණු සමාජෙනේ හිටියේ. ඒතකොට ඒගොල්ලෝ හිතුවේ ශ්‍රමණවරු නම් අනිවාර්යයෙන්ම මේ දින තිथි නැකත් මේව දැනගන්න ඕනේ කියලා. ඊට පස්සේ ගිහලා ඒව ඕගොල්ලෝ දන්නවද අද මොකද්ද දිනේ? අද මොකද්ද තිථිය? නැකද මොකද්ද කියලා. ඊ දන්නේ නැහැ. හොරු එහෙනම් මේගොල්ලෝ තුරු. කියලා හොරු ගැහුවා මේගොල්ලන්ට. ගුටි කාගෙන බුදුරජාන් වහන්සේ ළඟට ගියා මේ සංඝ පිරිස. භාග්‍යවතුන් වහන්සේ මෙහෙම සිද්ධියක් වුණා කිව්ව අපිට කැලේ ගියාම. එහෙමනම් කැලේ යද්දි ඊට පස්සේ වතුර වාජන තියාගන්න. ඔව් ගිනි ගානා දඬු තියාගන්න. එදා දවසේ තීර නැගත බලා ගන්න කිව්වා. හදිසියේදී වගේ ඇහුවොත් කියන්න. එහෙම මිස ජ්‍යොතිෂේ හෝ වේදේ සරණ යන්න කිව්වේ නෑ. එතකොට බලන්න මේක පැටලෙන තාලේ. මම කිය මේ පැටලෙන එක. එතකොට බලන්න මේ ඒකටයි බුදුරජාණන් ඒ කියන්නේ දිනේ බලා ගන්න. අපේ භාෂාවෙන් කියනවා නම් කියන්නේ මොකද්ද? කැලෙන්ඩරයක්. කැලෙන්ඩරයක් ළඟ තියාගන්න කියන එකයි. අද දිනේ කවද්ද? අද සඳුදාද? අඟහරුවාද? දැන් බලන්න ඔබ කැලේකට ගියොත් සමහර අවස්ථාවල ඔබ භාවනා සති භාවනා වලට ගිහිලා ඉතින් සමහරට ඒ භාවනා කාලය තුල ඔබ දන්නේ අද දිනේ මොකද්ද? සඳුදාද? අඟහරුවාද? ඔබ දන්නේ නැහැ. ඒ වගේ වනාන්තරයට යන්න කෙනෙක් ඒව හිතන්න නෙමෙයි. මොකද ඒකේ තේරුම කැලෙන්ඩරය තියාගන්න වගේ එකක්. එතකොට ශාස්ත්‍රුන් වහන්සේව හරියට හිත පහදවාගෙන හිටියොත් ඒක හරියට තේරුම් ගන්න පුළුවන්. එතකොට බුදුරජාණන් වහන්සේ ලෝකවිදු. උන්වහන්සේ දිව්‍ය ලෝක ගැන, බ්‍රහ්ම ලෝක ගැන, නිරේ ගැන, තිරිසන් අපාය ගැන, പ്രേත ලෝක ගැන, මනුස්ස ලෝක ගැන මේ ඔක්කොම දේශනා කරලා තියෙන්නේ බුදු නුවණින්. එතකොට මේවා අසවල් තැන කොහෙද තියෙන්නේ? දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක කොහෙද? ඔය ප්‍රශ්නේ නැහැ. ඒ ප්‍රශ්න ඔක්කොම ඉන්නේ ශාස්ත්‍ර ගෞරවේ නැති වුණාම. කෙනෙකු ශාස්ත්‍ර ගෞරවේ තියෙන කෙනාගේ වෙනස ශාස්ත්‍ර ගෞරවේ තියෙන කෙනා දැනගන්න කැමති භාග්‍යතුන් වහන්සේ කුමක් වදාළසේක්ද? ඒ භාග්‍යතුන් වහන්සේ මේ ගුණයන්ගෙන් යුක්තයි කියලා තමන් දන්නවා. ලෝකවිදු අනුත්තර පුරිස ධම්ම සාරති භාග්‍යතුන් වහන්සේ මේ දමනය කිරීමට දුෂ්කර සත්වයන්ව දමනය කරනවා ප්‍රාතිහාර්ය පාලා. ඒ ප්‍රාතිහාර්ය අතර උන්වහන්සේ වඩා කැමතුනේ මොන ප්‍රාතිහාර්යද? අනුශාසනීය ප්‍රාතිහාර්ය. අනුශාසනීය ප්‍රාතිහාර්ය තුල තමයි උන්වහන්සේ වැඩිපුරම දහම් දේශා තියෙන්නේ. ඊළඟට ශාස්ත්‍රුන් වහන්සේ දෙවියන්ගේත් මිනිසුන්ගේත් ශාස්ත්‍රුන් වහන්සේ දෙවියන්ටත් නිවන් මඟ පෙන්වා දුන්නා, මිනිසුන්ටත් නිවන් මඟ පෙන්වා දුන්නා. ඒ ශාස්ත්‍රුන් වහන්සේ අවබෝධ කරගත් ධර්මය අන් අයට අවබෝධ වීම පිණිස නිවන් මඟ මුලැමැදාග පිරිසිදු ලෙස පැහැදිලි වචන වලින් පැහැදිලි අර්ථ වලින් උන්වහන්සේ කියලා දුන්නා. බුද්ධ මේ සීල ගුණ දරන්න වාග්යවන්තයි. එතකොට මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන ශ්‍රීවණ පිරිස මේ ශාස්ත්‍රුන් වහන්සේව ගෞරවයෙන් අදහාගෙන ඉන්නවා. මාගේ ශාස්ත්‍රුන් වහන්සේ මේ ගුණයන්ගෙන් යුක්තයි කියලා. ඒ ශාස්ත්‍රුන් වහන්සේගේ අවබෝධයට යටහත් පැවතුම් වලින් යුක්තයි. ඒ අවබෝධය කෙරෙහි යටහත් පහත් බවකින් ඒ අවබෝධය පිළිගන්නවා. මේක නැත්තම් යම් සමාජයක යටහත් පහත් බව නැතුව ගියා නම් ශාස්ත්‍රුන් වහන්සේගේ අවබෝධය පිළිගන්නේ නැත්තම්
ශාස්ත්‍රුත්වයේ කෙරෙහි ගෞරවයක් නැත්නම් ශාසනයේ අතුරුදහන් වෙන පළවෙනි කරුණ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා ධම්මේ අගාරවා විහරಂತಿ අප්පතිස්සා. ධර්මයේ කෙරෙහි ගෞරවයක් නැතුව වාසය කරනවා. කුමක්ද මේ ධර්මය? චතුරාර්ය සත්‍ය ධර්මයයි. බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා හිතුවා මට ගුරුවරයෙක් නැතුව ඉන්න එක හොඳ නැහැ. මමත් මගේ මේ ඉදිරි කටයුතු වෙනුවෙන් ගුරුවරයෙක්ව සොයා ගන්න ඕනේ කියලා උන්වහන්සේ කල්පනා කළා. මාගේ අසම්පූර්ණ වූ සීලයක් ඇතනම් ඒ සම්පූර්ණ කර ගැනීමට උපදෙස් දිය හැකි කෙනෙක් මනුස්ස ලෝකේ ඉන්නවද බැලුවා. කවුරුත් නැහැ. දෙවියන් අතර ඉන්නවද බැලුවා. කවුරුත් නැහැ. බඹුන් අතර ඉන්නවද බැලුවා. කවුරුත් නැහැ. එතකොට උන්වහන්සේ තමයි එතකොට සීලෙන් පරිපූර්ණ. ඊළඟට උන්වහන්සේ බැලුවා අසම්පූර්ණ සමාධියක් ඇතනම් ඒ සමාධිය සම්පූර්ණ කරගන්න කවුරුත් ඉන්නවද? උපදේශ ගැනීමට. එතකොට මේ කාම ලෝකේ, රූප ලෝකේ, අරූප ලෝකේ කිසි කෙනෙක් නැහැ උන්වහන්සේ තරම් පරිපූර්ණ සමාධියක් ඇති. ඊට පස්සේ උන්වහන්සේ නුවණින් විමසුවා ඔව් යම් ප්‍රඥාවක් අපරිපූර්ණද ඒ ප්‍රඥා පූර්ණත්වයට පත් කරගන්න උපදෙස් දිය හැකි කෙනෙක් ඉන්නවද? බලුවම උන්වහන්සේට තේරුණා එහෙම කවුරුවත්ම නෑ. උන්වහන්සේ ප්‍රඥාවෙනුත් අග්‍රයි සම්පූර්ණයි. ඊට පස්සේ උන්වහන්සේ බැලුවා විමුක්තිය. විමුක්තිය අසම්පූර්ණ නම් පරිපූර්ණ වෙන්න උපදෙස් ගන්න තියනවාද කියලා. ඊට පස්සේ හොයා බලද්දී උන්වහන්සේට අවබෝධ වුණා මේ විමුක්තිය පරිපූර්ණ වූ විමුක්තියක්. ඊට පස්සේ බැලුවා විමුක්තිය ගැන උන්වහන්සේට තියෙන අවබෝධය. විමුක්ති ඥාන දර්ශනය. ඒට උපදෙස් දෙන්න කවුරුත් ඉන්නවද කියලා. කවුරුත් නැහැ. එතකොට උන්වහන්සේ තේරුම් ගත්ත එකෙන් මං යම් ධර්මයක් අවබෝධ කළාද ඒ ධර්මීමම ගුරු තනතුරේ තබා ගන්නවා කියලා. එතකොටම සහම්පති බ්‍රහ්ම රාජයා උන්වහන්සේ ඉස්සර පහළ වුණා. පහළ වෙලා කිව්වා සාදු සාදු භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පෙර වැඩහිසු බුදුරජාණන් වහන්සේලාත් ඔය ආකාරයෙන්ම ධර්මීමයි ගුරු තනතුරේ තබාගත්තේ කියලා. එතකොට භාග්‍යවතුන් වහන්සේ ගුරු තනතුරේ තබාගත්තු දෙයක් තමයි මේ ධර්මය. චතුරාර්ය සත්‍ය ධර්මය. එතකොට දුක්ඛාරය සත්‍ය, දුක්ඛ සමුදය, දුක්ඛ නිරෝධය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාරය සත්‍ය. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි අප්‍රමාණ වචන වලින්, අප්‍රමාණ පද වලින් මම මේ ධර්මය කියා දුන්නා ඔබට. ඉතින් ඒ කාලේ බුදුරජාණන් වහන්සේගේ කාලේ යමලු තෙකලු කියලා මේ බ්‍රාහ්මණ වංශික දෙන්නේ, භික්ෂුන් වහන්සේලා දෙන්නේ. ඒ දෙනම බුදුරජාණන් වහන්සේට ගිහින් යම් කිසි ප්‍රශ්නයක් ඉදිරිපත් කළා. කිව්වා භාග්‍යතුන් වහන්සේ මේ එක එක්කෙනා නානා දිශාවලින් නානා ප්‍රදේශවලින් ඇවිල්ලා මේ ශාසනයට ඇවිල්ලා පැවිදි වෙනවා. පැවිදි වුණාට පස්සේ ඒගොල්ලන්ගේ භාෂාවෙන් මේ ධර්මේ කියන්න පටන් ගන්නවා. එතකොට මේ ධර්මේ කිලුරු වේවි. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ මේ ධර්මේ ඡන්දසට නගන්න අපි කැමති. ශ්ලෝක වලට මේ ධර්මේ නගන්න අපි කැමති. ඒකට අපිට අවසර දෙන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ බැන්න ආයි කියන්න එපා කෝක. මෝග පුරුෂයා කියලා බැන්න. හිස් පුරුෂයෝ ආයෝක කියන්න එපා. මේ බුදුරජාණන් වහන්සේ වදාලා මේ ධර්මයේ කිසි දවසක ඡන්දසට නගන්න එපා කිව්වා. සංස්කෘතියට නගන්න එපා කිව්වා. අනුජානාමි භික්කවේ සකාය නිරුත්ත්‍යා ධම්මං පරියාපුනිතුං. මහණෙනි තමන්ගේ භාෂාවෙන් මේ ධර්මයේ ප්‍රගුණ කරන්න අනුධර්මයි කිව්වා. එතකොට දැන් අද ගත්තොත් ඉන්දියන් අය හින්දියෙන් ප්‍රගුණ කරනවා. එතකොට සුදු අය ඉංග්‍රීසියෙන් පුරුදු කරනවා. දැන් මම දැක්කා උගන්ඩා අප්‍රිකාවේ උගන්ඩාවේ අලුත් පන්සලක් බිහි කරලා තිනවා. අප්‍රිකන් හාමුදුරුවෝ කෙනෙක් උගන්ඩා භාෂාවෙන් ඒගොල්ලෝ ප්‍රගුණ කරනවා. දැන් අපි සිංහලෙන් ප්‍රගුණ කරනවා. දැන් දෙමළ අය වුණොත් දෙමළෙන් ප්‍රගුණ කරනවා. ඉතින් මේ වගේ. එතකොට හැබැයි ඒකේ මූලිකම චතුරාර්ය සත්‍ය අවබෝධයම තමයි ඒක තියෙන්න ඕනේ. ඒතර මේ ධර්ම බලන්න මේ බුද්ධ වචනයේට සවන් නොදීමෙන් වෙච්ච වැඩේ. උන්වහන්සේ පිරිනම් පාල කාලයක් යද්දී තුන්වෙනි ධර්ම සංගායනාවත් ඇති වෙලා උත්සාහ කළා රහතන් වහන්සේලා ආරක්ෂා කරගන්න. අපි වාසනාවට මිහිඳු රහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා ලංකාවේ ඉගෙනුවා මේ ධර්මය. නැත්නම් මේ ධර්මයේ ලෝකෙ ඉතුරු වෙන්නේ නැහැ. ඊට පස්සේ මොකද වුනේ? භික්ෂුන් වහන්සේලා අතර වාද විවාද හටගත්තා. ශාස්ත්‍රීය ගෞරවය මේ කාරණා ඇති වුණා. ශාස්ත්‍රීය ගෞරවය නැතෝ ගියා. ශාස්ත්‍රුන් වහන්සේ දේශනා කරපු දේ නොපිළිගෙන තම තමන් ශාස්ත්‍රීය වෙන්න කල්පනා කළා. බුද්ධත්වයේ ලබන්න. මේ කල්පනා කළා මේ අනිත් මේ මාර්ගයේ නිකම් මාර්ගඵල ලැබීම ලාමක වැඩක් ආත්මාර්ථකාමී වැඩක් කියලා. ඒකේ මේ
හරි බය හිතෙනවා මේ බුද්ධත්වයේ පිණිස ඒගොල්ලෝ ඉදිරිපත් කරපු තාරක බලද්දි මහායාන මත. මේ මහායාන මතේ තියෙනවා මේ එක්කෙනෙක් කිව්වොත් ඔබ කැමතිද කල්ප ගානක් මිනිස්යන්ගේ යහපත වෙනුවෙන් නිරේ ඉන්න. එතකොට ඒගොල්ලෝ මහායාන මත බුද්ධත්වයේ ලැබෙන කැමති එක්කිනා ඒකට කැමති වෙන්න ඕනේ කියනවා. මේ වගේ තමයි වාද හදාගත්තේ. හදාගෙන මොකද කළේ මේගොල්ලෝ මේ ධර්මයට තියෙන දැන් සාමාන්‍ය ජනතාවත් එක්කනේ මේ ධර්මයේ තියෙන්නේ. එතකොට මේ ධර්මයට නිකන් තැනක් නෑ වගේ කල්පනා කළා අර මහායාන මතගත්තු අය මේක හැරෙව්වා. මොකේටද? සංස්කෘත ශ්ලෝකයට. සංස්කෘතියට හැරෙව්වා. හරවපු ගමන් දැන් බමුණු හිතාගෙන හිටියේ බමුණන්ට තියෙනවා වේදේ. ඒ කාලේ තිබුණේ වේද තුනයි. මොනවද? ඍක් යජුර් ශ්‍යාම් කියලා. ඊට පස්සේ පසු කාලයක තමයි ඔය අථර්වණාම. ඒකට තමයි යంత్ర මන්ත්‍ර තන්ත්‍ර ජ්‍යොතිෂ ඔක්කොම ලට්ට ලොට්ට අට වටල් පළල්ට ඔක්කොම තියෙන්නේ. ඒකෙන් ටිකට තමයි මේ රටේ තියෙන්නේ පොඩ. එතකොට බමුණෝ දැන් හිතාගෙන මේක තමයි ශ්‍රේෂ්ඨ. ඒකට කියන්නේ දෛවී භාෂා දෙවියන්ගේ භාෂ කියලා සංස්කෘතවල. එතකොට මේ මතේ තියෙනකොට මේ ධර්මයක් සංස්කෘතියට හැරෙවුවාන් පස්සේ මේ ටික එකට ආවා. සමාන වුණා. වෙනකට බමුණු පට ගාලා මේක කියවන්න ගත්තා. සංස්කෘතෙන් තිබිච්ච නිසා. කියවන මේක කියනවා අනාත්මයි, අනිත්‍යයි. එතකොට ආත්මීය දෘෂ්ටිය ගැලිලා ආත්මෙම හිටු බමුණ මේ ධර්මයට ගැටුණා. ගැටලා වාද උපද්දවන්න ගත්තා. සංඝ පිරිසට සිද්ධ වුණා වාදවලට ප්‍රතිවාද උත්තර දෙන්න. ඔන්න අර්බුදේ පටන් ගත්තා. ඒ වාදියා දෙලා නොඑක ආකාරයෙන් ලක්ෂ ගණන් මැරිලා සාසනේ අතුරුදහන් වෙලා ගියා. ආරම්භය ඕක. මොකද්ද? ගෞතම බුදුරජාණන් වහන්සේ ඒ ශාස්ත්‍රුන් වහන්සේව අතහැරීම. ඔන්න පළවෙනි එක ශ්‍රාවකයන්ගෙන් සිදුවෙච්ච දඹදිව ශාසනය අතුරුදහන් වෙන්න. දෙවෙනි එක මොකද්ද? ශාස්ත්‍රුන් වහන්සේගේ ධර්මය ආරක්ෂා කරගත්තේ නැහැ. ඒ ආකාරයෙන් ඒකට ආර්ය සත්‍ය අවබෝධයෙන් බැහැර වෙච්ච කරුණු සසර දිගින් දිගට යන්න කතන්දර හැදුවා. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඉපදීම දුකයි. මහණෙනි මේ ධර්මයේ අවබෝධ කරගන්න බැරි වෙලා කෙනෙකුට යම් හේකින් නිරේ හෝ තිරිසන් යෝනිය හෝ වැටුණොත් ඒ කෙනාට ආයේ මනුස්ස ජීවිතයක් ලැබීමට වඩා ලේසියි කිව්වා කනකස් බෑව වේසිදුරෙන් ආහස බැලීම. එක්තරා අවස්ථාවක බුදුරජාණන් වහන්සේගෙන් අහනවා භාග්‍යවතුන් වහන්සේ මේ ගෙවි ගිය අතීතේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටි නපඤ්ඤායති. මහණෙනි සංසාරේ ගෙවි ගිය සංසාරේ පුබ්බා කෝටි කියන්නේ ආරම්භක පටන් ගත්තු තැන න පඤ්ඤායති. පැහැදිලි නෑ කියනවා. පටන් ගත්තු තැන අප්‍රකටයි කියනවා. පේන්නේ නෑ කියනවා. එතකොට භික්ෂුන් වහන්සේ නමක් කනවා භාග්‍යතුන් වහන්සේ සංසාර උච්ච දිගද? ඔව් කියනවා. දිගයි කියනවා. ඒ ගෙවි ගියේ අතීතේ භාග්‍යතුන් වහන්සේ වර්ෂ ගණනින් කියන්න පුළුවන්ද කියලා අහනවා. ඒතර බුදුරජාන් වහන්සේ වදාලා භික්ෂුව මෙච්චර වර්ෂ 100ක් ගියා, මෙච්චර වර්ෂ 1000ක් ගියා, ලක්ෂයක් ගියා, දසලක්ෂයක් ගියා, මිලියන ගාණක් ගියා කියලා කියන්න බෑ කිව්වා. එච්චරම දිගයි කිව්වා. ගෙවිච්ච අතීතේ වර්ෂවලින්. ඊට පස්සේ ඇහුවා භාග්‍යතුන් වහන්සේන උපමාවක් පුළුවන්ද කියලා. ආ පුළුවන් කිව්වා. බුදුරජාන් වහන්සේ වදාලා භික්ෂුන් 4 දිනක් ඉන්නවා අවුරුදු 100ක් ආයුෂ තියෙනවා. අවුරුදු කීයක්ද? 100ක්. එතකොට මේ භික්ෂුන් වහන්සේලාට පුළුවන් 4 නමටම පුළුවන් දවසකට කල්ප ලක්ෂයක් මෙනෙහි කරන්න. එතකොට දවසකට කල්ප ලක්ෂයක් මෙනෙහි කර අවුරුදු 100ක් ගෙවුනට පස්සේ 4 නම අපවත් වෙනවා. භික්ෂුව මෙනෙහි කළේ ටිකයි. මෙනෙහි නොකරපු දිගම වැඩි කියනවා. එතකොට මෙවැනි ධර්මයක් ඊට ඒ නිසා උන්වහන්සේ දේශනා කළේ මේ සසර යන්න ලෑස්ති වෙන්න එපා, මේක කෙටි කරගන්න. මේකේ මේ ගමන තියෙන්නේ අවසානයක් වෙන්නේ නැහැ. මේ හේතු හැදෙනකන් මේ ඵලය හැදෙනවා කියලා ඒ ධර්මයේ පෙන්වා දුන්නා. ඒ ධර්මයේ මුල මැද අග පිරිසිදුයි. පැහැදිලි වචන වලින් යුක්තයි. පැහැදිලි අර්ථ වලින් යුක්තයි. ඒ ධර්මයේ උගන්වන්නේ සත්‍යයට ඊතර වීමේ මාර්ගයයි. ආන්නේ ධර්මයේ මනාකොට දේශනා කළා කියලා ශ්‍රාවකයන්ට තියෙන ඕනේ ගෞරවයක් ධර්මයේ ස්වාක්කාතයි කියලා. ඊළඟට ශ්‍රාවකයන්ට තියෙන ගෞරවයක් ඒ ධර්මයේ සම්දිත්තිකයි. ඒ ධර්මයේ මේ ජීවිතේදීම තේරුම් ගන්න අවබෝධ කරගන්න පුළුවන් කියලායි. දැන් අපිට මේ ජීවිතේදී අවබෝධ කරගන්න දුෂ්කර වුණා කියමු යම් ප්‍රමාණයකින්. නමුත් මේ ධර්මයේ අවබෝධ කළේ මේ වගේම කාලයක. ඒ කියන්නේ අතීත ජීවිතයක යම්කිසි කාලයක් ආවා නේද? එතකොට මේ ධර්මයේ අවබෝධ කරන්නේ ධර්මයේ සම්දිත්තික නැත්තම් කිසිම රහතන් වහන්සේ නම බිහි වෙනවද? මාර්ගඵලලාභින් බිහි වෙනවද? නෑ. ඒ ධර්මයේ මේ ජීවිතේ
අවබෝධ කරගන්න පුළුවන් වුණා එදා. ඒ අවබෝධ කරගන්න පුළුවන් වීම නිසා තමයි රහතන් වහන්සේලා බියුනේ මාර්ගඵලලාභින් බිහි වුනේ. එතකොට ඒ ධර්මයේ තියෙනවා ඒ ගුණේ. මොකක්ද ඒ ගුණේ? සම්දිට්ඨිකයි. ඊළඟට මේ ධර්මයේ අකාලිකයි. කාලයාගේ ඇවෑමෙන් මේ ධර්මයේ අධර්මයේ බවට පත් වෙන්නේ නැහැ. සත්‍යය අසත්‍ය බවට පත් වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා පටිච්ච සමුප්පාදය ගැන කියා දෙන එක්තරා තැනකදී මේ මහණෙනි ජරා මරණ හටගන්නේ ඉපදීමෙන්. කියන මහණෙනි අතීතයේ ජරා මරණ හටගත්ත නම් ඊ හටගත්තෙත් ඉපදීමෙන්. අනාගතයේ ජරා මරණ හට ගන්නව නම් ඊ හටගන්නෙත් ඉපදීමෙන්. වර්තමානයේ ජරා මරණ හට ගන්නව නම් ඊ හටගන්නෙත් ඉපදීමෙන්. කියනවා ඒතකොට ජාතිපත්‍ය ජරා මරණම් කියන එක. ඉපදීම හේතුවෙන් ජරා මරණයටපත් වෙනවා කියන එක ධම්මඨිති. හේතුඵල ධමක පැවැත්මක්. ධම්ම නියාමතා හේතුඵල ධම් නියාමයක්. පටිච්ච සමුප්පාදෝ ප්‍රතිත්‍ය සමුත්පාදයයි. මහණෙනි මේක තත්තතා ඒ විදියටම සිද්ධ වෙනවා. අසත්‍ය බවටපත් වෙන්නේ අනඤ්‍යතා වෙනස් විදියකටපත් වෙන්නේ තථාගතයන් වහන්සේ මේ අවබෝධ කරනවා. ඒතර මේ ලෝක ස්වභාවයක් හැරෙන හැමදේම තියෙන අකාලික දෙයක් අවබෝධ කරනවා. අවබෝධ කළා පස්සතාති චාහ මේක දකින්න කියලා කියනවා. එතකොට මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඉපදීම හටගන්නේ භවපච්චය ජාති මේක අකාලික දෙයක්. ඊළඟට උපාදානපච්චය භව මේ අකාලිකයි. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ එහෙනම් මොකද වෙන්නේ කලක් යනකොට මේක වැහිලා යනවා. කියන්න කෙනෙක් නැතු යනවා. ඒක තේරුම් ගන්න පිරිස නැතු යනවා. ඒක ශ්‍රාවකයන් අතාරිනවා. නමුත් ධර්මයේ ස්වභාවය අකාලිකයි. අකාලික වූ දෙයක් ඇවිත් බලන්න කියලා පේන්නේ. ඒ පරලෝ ගිහින් බලන්න කියනද? නෑනේ. ධර්මය මොකද්ද තියෙන්නේ? එහි පස්සික. ඒ කියන්නේ ඇවිත් බලන්න කියලා කියන්න පුළුවන්. ඒක බලන්න තියෙන්නේ දෙවි මිනිස් අප කෙලවර නම් කියන්න ඕනේ කොහොමද? දෙවි මිනිස් අප කෙලවර දැක්ක යුතුය. දෙවි මිනිස් අප කෙලවර ඇවිත් බලන්න. එහෙමද බුද්ධ දේශනාව තියෙන්නේ? බුද්ධ දේශනාව කොහොමද? එහි පස්සික ඇවිත් බලන්න. එන්න බලන්න කියනවා. එතකොට මේ ඇවිත් බලන්න කියන දේ මේ දේශනාවේ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ තුල තියෙනවා. ඊළඟට ඕපනායක තමා තුළට පමුණුවාගෙනයි බලන්න තියෙන්නේ අනුන්ගෙන් නෙමෙයි. ඒකයි විශේෂත්වය. ඕපනායක කියන්නේ මොකද්ද? තමා තුළට පමුණුවාගෙන බලන්න. එතකොට තමා තුළට පමුණුවාගෙන බලනකොට අන්න ඒ විදිහට බලා ගන්න කියනවා අනුන්ගෙන් නෙමෙයි කියන බලන්නේ. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි බුද්ධිමත් උදවිය විසින් තම තම නැනපමණින් ආවෝද කරගන්නවා. සමහරට තව එක්කෙනෙකුට පින තියෙන්නේ සෝතාපන්න වෙන්න. එතකොට යාගේ ප්‍රමාණයෙන් එයා ආවෝද කරගන්නවා. තව කෙනෙකුට පින තියෙනවා සකදාගාමි වෙන්න. එතකොට යා ඒ ප්‍රමාණයෙන් ආවෝද කරගන්නවා. තව කෙනෙකුට පින තියෙනවා අනාගාමි වෙන්න. එතකොට යා ඒ ප්‍රමාණයෙන් ආවෝද කරගන්නවා. තව කෙනෙකුට පින තියෙනවා අරහත්ත්වයටපත් වෙන. යා ඒ ප්‍රමාණයෙන් ආවෝද කරගන්නවා. තම තම නැනපමණින්. එතකොට ඥානයේ ප්‍රමාණය තියෙන්නේ තමන්ගේ තියෙන පින්බලය යනවායි. එතකොට පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේගේ මේ ඒ ධර්මයේ ඒවා පිළිගන්නේ නැත්තම් ධර්මයේ ස්වාකාත බව, සම්දිත්තික බව, අකාලික, ඒහිපස්සික, ඕපනායික, පච්චත්තං වෙදිතබ්බෝ විඤ්ඤෝහ කියන ගුණයන්ගෙන් යුක්ත බව පිළිගන්නේ නැත්තම් එහෙනම් එයා තමයි මේ ශාසනයේ අතුරුදහන් කරන්න උදව් කරන එක්කෙනෙක් ඒ ශ්‍රාවකයා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ කෙරේ අගෞරව පැවැත්වුවොත් එයා කියනවා මේකට හවුල් වෙන්නේ ශාසනය අතුරුදහන් කරන්න. එතකොට බුදුරජාණන් වහන්සේ ඒ ධර්මයේ කෙරෙහි ගෞරවය කියන එක ඇති වුණොත් දැන් අපි ගත්තොත් බුද්ධ දේශනාව දැන් ඒක තමයි ගොඩාක් දුරට අපි ගත්තොත් මෙහෙම යම් කෙනෙක් භාවනා කරනවා. එහෙනම් ධර්මයේ කියලා ඉගෙනගෙන තමන්ගේ අත්දැකීම් කියන්න ගන්නවා. මම භාවනා කිරීමේදී මෙහෙම වෙනවා. මට මේ විදිහට තේරෙනවා. මට මේ විදිහට වැටහෙනවා. මම මෙහෙමයි කරේ. ඔයා දැන් කරන්න. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒතර යාගේ ශාස්ත්‍රුන් වහන්සේ කවුද? අරයා. ඒතර යා අදහන ධර්මය මොකද්ද? එයාගේ ධර්මය. ඊට එයා භාවනා කරනවා. එයා භාවනා කළා මොකද කරන්නේ? එයාගේ දේ ඊළඟ එක්කිනාට කියනවා. මම මේ භාවනා කළා මෙහෙම වුණා. මෙහෙම සමාධියට නැග තද වෙනවා. මොන හරි කියනවා ඉතින්.
අනිත් එක්කෙනා කියනවා මෙහෙමයි සමාධිය ඇති එකට මෙහෙම වෙන්නේ කියනවා. දැන් මේ යන්නේ බුදුබණ විදියට නේද මේ කතාව යන්නේ. අන්න එතකොට මේ මොනවද? හැබෑ රත්තරන්ද බොරු රත්තරන්ද? බොරු රත්තරන් තමයි ලෝකේ හැම තැනම වැඩි. ඊර්වස කියන ඔක මේ විදිහට බලන්න මෙහෙම වෙනවා කියනවා. හැබැයි උපුටා ගන්න සාධකයක් නැහැ. බුද්ධ දේශනාවක් නැහැ. ඊට පස්සේ කරන්නේ දැන් ඔක්කොම බලාගෙන ගිහිල්ලා දැන් එයා හිතනවා දැන් හරි. දැන් මම ඔක්කොම සම්පූර්ණයි. ඊට පස්සේ කවුරුහරි දෙනවා දේශනාව බලන්න. බලලා කියනවා මම මේ ඔක්කොම මේක පහු කොල්ලන්නේ. මම ආවෝද කළනේ මේ ඔක්කොම. එතකොට එයා ආවෝද කරලා තියෙන්නේ සද්ධර්ම ශ්‍රවණෙන් තොරව. බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා නැතුව. ඔහොම හරියට මට හම්බ වෙලා තියෙනවා එහෙම අය. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයට ගෞරවය නැහැනේ. ඊට පස්සේ මොනවා හරි වෙන එකක් කියද්දි අපි කිව්වොත් නෑ ඔක කොහොම නෙමෙයි තියෙන්නේ. ධර්මයේ මෙහෙමයි. එතකොට එයා කෙලින්ම කියනවා ධර්මය අල්ලගෙන ඉන්න එපා. ඔයාගේ අත්දැකීම කතා කරන්න. ඔයාගේ අත්දැකීම කතා කරන්න ඔය පොත ගේන්න එපා කියන. පොතෙන් වැඩක් නෑ කියනවා. අහලා නැද්ද ඒවා? එතකොට මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන ශ්‍රාවකයෝ යම් දවසක බුදුරජාණන් වහන්සේගේ ධර්මයට ගෞරව නොකරද්ද ඒට යටහත් පැවතුම් භාවයක් ඇති කර නොකර සිටිද්ද ඔව්හු මේ ශාසනය අතුරුදහන් කරන්නාහුය. අන්න ඒගොල්ලෝ තමයි මේ ශාසනය අතුරුදහන් කරලා දාන්නේ. ඉතින් අද හරියට වැඩි ඒගොල්ලෝ. ඊළඟට සංඝේ අගාරවා විහෙරಂತಿ ආපතිස්සා. සංඝයා කෙරෙහි ගෞරව නැතුව වාසය කරනවා. සංඝයා කෙරෙහි ගෞරව නැතුව වාසය කරනවා. සංඝයා කියලා මෙතන කිව්වේ කවුද? සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා රාග දේශ මොහ මද මාන ආදී ක්ලේශයන් ප්‍රහාණය කිරීමේ ප්‍රතිපදාවෙන් යුක්ත වුණා. උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ. භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා ඍජු මාර්ගයේ ගමන් කළා. ඒ කියන්නේ ආර්ය ශ්‍රාංගික මාර්ගය. අපි හරියට හඳුනාගත්තේ නැත්නම් මේ ගුණ අපි නුගුණිටත් ගුණේ කියලා කියනවා. සමහර කෙනෙක් ඉන්න පුළුවන් සැරයි. බයින මොන්ට කෙලින්. හරි ඍජුයි කියනවා. නේ? ඍජු කියලා මෙතන කියන්නේ මූන්ට අයින වගේ කතා කරන එක නෙමෙයි. ඍජු කියලා මේ කියන්නේ මොකද්ද? ආර්ය ශ්‍රාංගික මාර්ගයටමයි උජුකෝ නාම සූමග්ගෝ. ඒ මාර්ගයට තමයි කෙලින් මාර්ගය කියලා කියන්නේ. එතකොට ඒ ආර්ය ශ්‍රාංගික මාර්ගයේ බැසගත් පිරිසක් භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා. ඥායපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා ආර්ය සත්‍ය අවබෝධයේ ඇති වෙන ප්‍රතිපදාවක බැසගෙන ඉන්නේ. සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා ඒ ආර්ය සත්‍ය ඒ කියන්නේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඒ ආකාරයෙන්ම කියා දෙමින් යනවා. කවුද ඒ ශ්‍රාවක සංඝයා? සෝවාන් මාර්ගයට පැමිණි සෝවාන් ඵලයටපත් එක යුගලයයි. සකදාගාමි මාර්ගයට පැමිණි සකදාගාමි ඵලයටපත් දෙවෙනි යුගලය. අනාගාමි මාර්ගයට පැමිණි අනාගාමි ඵලයටපත් තුන්වෙනි යුගලය. අරහත් මාර්ගයට පැමිණි අරහත් ඵලයට පැමිණි හතරවෙනි යුගලය. යුගල වශයෙන් 4යි. පුද්ගල වශයෙන් 8යි. ඒ කිව්වේ සෝවාන් මාර්ගයේ ගමන් කරන පුද්ගලයා සෝවාන් ඵලයටපත් පුද්ගලයා. සකදාගාමි මාර්ගයේ ගමන් කරන පුද්ගලයා සකදාගාමි ඵලයටපත් පුද්ගලයා. අනාගාමි මාර්ගයේ ගමන් කරන පුද්ගලයා අනාගාමි ඵලයටපත් පුද්ගලයා. අරහත් මාර්ගයේ ගමන් කරන පුද්ගලයා අරහත් ඵලයටපත් පුද්ගලයා. මේ පුද්ගල වශයෙන් 8යි. මේ ශ්‍රාවකයන් වහන්සේලා 8 දෙනා තුල තමයි අර ලක්ෂණ සුපටිපන්න, උජුපටිපන්න, ඥායපටිපන්න, සාමීචිපටිපන්න. මේ ශ්‍රාවකයන් වහන්සේලා තමයි ආහුනීය. දුරසිට ගෙනවිත් දම්පැන් පූජා කරන සුදුසුයි. පාහුනීය. හදිසියවත් ආගන්තුක වැඩියොත් දම්පැන් දෙන්න සුදුසුයි. දක්ඛිනීය. පින් සලකාගෙන දම්පැන් දෙන්න සුදුසුයි. අංජලි කරණීය. වැඳුම් පිදුම් කරන්න සුදුසුයි. අනුත්තරම් පුඤ්ඤක්කිත්තං ලෝකස්ස ලෝකයට පින් සුදුසුයි. ඒ නිසා මේ වගේ ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා ගැන පහදින්න ඕනේ. දැන් අපි බුදුරජාණන් වහන්සේ ගැන පැහැදුනේ උන්වහන්සේ ඇස් දෙකෙන් දැකලාද? ඒතර උන්වහන්සේ ඇස් දෙකෙන් නොදැක අපිට පහදින්න පුළුවන් වුණා. උන්වහන්සේ ඇස් දෙකෙන් නොදැක පහදින්න පුළුවන් වුණා නම්
ඊළඟට උන්වහන්සේ වදාළ ධර්මීය මේ පොත්වලින් බලලා බුද්ධ දේශනාවලින් පහදින්න පුළුවන් වුණා නම් උන්වහන්සේගේ ශ්‍රාවක සංඝයාත් ඇස් වලින් බල යන්න ගියොත් නම් ඉවරයි. බුදුරජාණන් වහන්සේ පහදිච්ච විදිහටම අපි පහදින්න ඕනේ. උන්වහන්සේ නොදැක්ක අපි පහදුණා. ශ්‍රාවක සංඝයාත් අපි දැක්කේ නැති වුණාට අපි පහදින්න ඕනේ. පසුගිය දවස්වල මේ ගිය අවුරුද්දට කලින් අවුරුද්දේ මම හිතන්නේ තිබුණා දිල්ලියේද කොහෙද බෞද්ධ සම්මාන්තරණයක්. ඒකෙදි මහායානික පිරිස චෝදනා කළා තියෙනවා ශ්‍රාවක සංඝයා අවබෝධින් තොරයි කියලා. ඒ මොකද එහෙම පස්සේ කිව්වලු ඒගොල්ලන් ගාව තියෙන මහායාන සූත්‍ර, සද්ධාම්ම පුණ්ඩරීක සූත්‍ර, එක එක මනස්ගත සූත්‍ර තියෙන. ඔය සූත්‍ර මේ සංගායනා වලට දැම්මේ නැහැ කිව්වලු. ඒගොල්ලෝ අයින් කළා කිව්වලු. ඒගොල්ලන්ට ප්‍රඥාව නැහැ ශ්‍රාවකයන්ට. එතකොට එතන ඉඳලා තිනවා මේ බංග්ලාදේශ හාමුදුර කෙනෙක් කියහදුර සම්පූර්ණ එකට ඒ අදහසට එකඟ වෙලා නැහැ. කරුණ කියලා තියෙනවා. ඔහොම කියන්න එපා. මේවා පස්සේ කාලේ ඇති වෙච්ච ඒවා. වරින් ගන්න නෙමෙයි මේක නිර්මල ධර්මයේ මේ කරන්නයි මේ තියෙන්නේ කියලා. බෞද්ධ වීසෙන් ඉන්න මොකටද විරුද්ධ මේ? තමන්ගේ මතයේ රිංගව ගන්න බැරි එකට නේද මේ අප්සෙට්. දැන් අද වුණත් එහෙම දැන් ඔන්න මම බුද්ධ දේශනාවලින් විනය පිටකයෙන් සූත්‍ර පිටකයෙන් කරුණු අරන් හරිය පැහැදිලි මම පොතක් ලිව්වා නිර්මාංශ ප්‍රශ්න. එතකොට මොකද වුනේ? කලකට නෙමෙයි අප්සෙට් ගියේ. ඒක ධර්මයේ කියලා පිළි අරගෙන හුවා දක්වපගායට. ඊට පස්සේ ඒගොල්ලෝ පිළිගත්තේ නැහැ. මෙයා බුද්ධ දේශනා මෙයා වැඩක් නැහැ. මොකද්ද මේ උනේ? තමන් දරනවා යම් කිසි දෘෂ්ටියක්. ඒ දරන දෘෂ්ටියට ගැලපෙන්නේ නැති එක ආතාරිනවා. එතකොට ගොඩනගාගෙන තියෙන බුද්ධ ශාසනය නෙමෙයි තමන්ගේ මතයක්. එතකොට තමන්ගේ මත ගන්නෙ නැහැ බුදුරජාණන් වහන්සේ සරණ ගිහපු එක්කෙනා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සරණ යන්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා සරණ යන්න ඕනේ. එතකොට ඒ සරණ නැත්තම් මොකද තියෙන්නේ? අගෞරවේ තිබ්බට පස්සේ මොකද වෙන්නේ? ඊට පස්සේ හරි ප්‍රශ්නයක් නේද? ඒ අගෞරවේ බුදුරජාණන් වහන්සේ දැක්කා. සංඝයා කෙරෙහි අගෞරවයක් ඇති වුණොත් ඊට පස්සේ මොකද වෙන්නේ? ධර්මයේ ශ්‍රවණය කරන්නේ නැහැ යා. දැන් බුදුරජාණන් වහන්සේ පිරිනමන පෑවට පස්සේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අරගෙන යන්නේ කවුද? ශ්‍රාවක පිරිස. එතකොට ශ්‍රාවක සංඝයා කෙරෙහි ගෞරවයක් නැත්තම් ඊට පස්සේ මොකද වෙන්නේ? ධර්මයෙන් පිළිගන්නේ නැහැ. එයාට ධර්ම ශ්‍රවණිය අහිමි වෙනවා. ධර්ම ශ්‍රවණිය අහිමි වුණොත් යෝනිසෝ මනසිකාරයෙන් වැඩක් නැහැ. යෝනිසෝ මනසිකාරය කියන එක තියෙන්නේ ආර්ය සත්‍ය අවබෝධයේ ඇති වෙන්න ආකාරයට ඒක පිළිట్లా තියෙන්නේ. එතකොට ආර්ය සත්‍ය අහන්න ඕනේ. ඒක ඇති වෙන්න නම්. මෙතන ඒක අවස්ථාව අහිමි වෙනවා. එතකොට මේකෙදිත් ඒ සංඝයාගෙන ධර්මයේ අසද්දී බුදුරජාණන් වහන්සේ ආනන්ද චෛත්‍ය ස්ථානයේ ළඟදී උන්වහන්සේ දේශනා කළ මහාපදේශ 4ක් කියනවා මේක තමයි ධර්මය. මේක තමයි විනය. මේක ශාස්ත්‍රුන් ශාසනය. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්දේ පිළිගන්නත් ඒවා ප්‍රතික්ෂේප කරන්න එපා. සූත්‍රේ බහ බලන්න කියනවා. විනයලා සසඳන්න කියනවා. ඉතින් මේ වගේ කරුණු 4ක් පෙන්වා දෙනවා. බුද්ධ දේශනාවට ගලපලා බලන්න කියනවා. ප්‍රඥාවන්ත කෙනෙක් හැටියට. එතකොට ශ්‍රාවක සංඝයා කෙරෙහි ගෞරවයක් නැතුව ගියාද? නැතුව ගියා. මුල් කාලේ ඉන්දියාවේ අන්තිමට මේ අපහාස කරන්න ගත්ත මේ මාර්ගඵල ලැබනවා කිව්වම අනේ ඕක මොකද්ද? හීන යාන කිව්වා. ගෞතම බුදුරජාන් වහන්සේගේ ශාසනීය මාර්ගඵල ලැබන එක මොන යානේද? හීන යානේ. අදටත් පාවිච්චි කරන්නේ මහායානික හීන යානේ කියලා. හීන යාන කියන නම ඉතින් හරි නැති නිසා තමයි දැන් ඒකට තේරවාද කියලා ඉතින් අපි දාගෙන තියෙන්නේ. අදටත් පාවිච්චි කරන්නේ හීන යාන කියලා. එතකොට මේ ගරහන්නේ කාටද? ශ්‍රාවක සංඝයාට. ශ්‍රාවක සංඝයාට ගෞරව නැති වෙච්ච ගමන් ශාසනය අහිමි වෙනවා. එතකොට ඒක තුන්වෙනි කරුණ. හතරවෙනි කරුණ තමයි සික්ඛාය අගාරවා විහෙරಂತಿ අප්පතිස්සා. ශික්ෂාව කෙරෙහි ගෞරවයක් නැහැ කියලා. බුදුරජාණන් වහන්සේ වදාළ ශික්ෂාපද ශික්ෂා තියෙනවා. ඊළඟට ශික්ෂා තමයි සීල ශික්ෂා, සමාධි, ප්‍රඥා. මේවට ගෞරවයක් නැහැ කියනවා. ඕවා ඕනේ නැහැ කියනවා. කරුණු හතරක් මොකටද කියලා අහනවා. සිල් වැඩි කියනවා. දැන් කාලේ සීල් අරගෙනවා කරන්න බෑ කියනවා. ශික්ෂාවට ගෞරවය නැතුණාට පස්සේ මේ ධර්මයේ කරා යන්න පිරිස නැතු යනවා. අනේ ඕක ලබනවා කිව්වම. ඔන්න ඒක කියනවා ඊළඟ කාරණේ. ඊළඟ එක තමයි කියනවා සමාධිස්මින් අගාරවා විහෙරಂತಿ. සමාධියකට ගෞරවය නැහැ කිය. සමාධියක් ඕනේ නැහැ කියනවා. ඔබ අහලා නැද්ද සමාධියක් ඕනේ නැහැ කියන අය? සමාධිය කෙරේ උත්සාහවත් කරන්නේ නැහැ. මම දැකලා තියෙනවා සමහර විට පොත්පත්වල තියෙනවා මේ කාලේ සමාධියක් වඩන්න බෑ. සමාධියක් වඩන්න කල්පනා කරන්න එපා. ඒකට ගොඩක් කල් යනවා.
අනික සමාධියක් වඩනකොට ඒ සමාධියට හිත ඇලෙනවා. සමාධියට හිත ඇලුනට පස්සේ ආ බඹල උපදී. බඹල ඉපදුනත් එයාට කල්ප ගාණක් ඉන්න වෙයි. ඒ කල්ප ගාණක් ඉන්න එක මහා දීර්ඝ කාලයක්. එතකොට ඒක දුකක්. ඒ නිසා සමාධි වඩන්න එපා. ඊළඟට කියන සමාධිය වඩන්න කට්ටිය මහන්සි ගත්තොත් 1000ක් දෙනා සමාධි වැඩුවොත් 1000කින් එක්කිනාට සමාධි නිමිත්තක් ඇති වෙන්නේ. ඒ සමාධි නිමිත්ත ඇති වෙච්ච 1000ක් හිටියොත් ඒ 1000කින් එක්කිනාටයි උපචාර සමාධියක් එන්නේ. උපචාර සමාධියෙන් 10ක ඊට 10 එක්කිනාට අර්පණා සමාධියක් එන්නේ. ඒ 10 එක්කිනාටයි ප්‍රථම අධ්‍යානය. ඉතින් ඒ කියන හැටියට නම් ලක්ෂයකට එක්කෙනෙක්වත් නෑ. එතකොට අර සමාධියක් වඩන්න කියලා කෙනෙකුට යම්කිසි උවමනාවක් තියෙනවා. ඒක සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. බුද්ධ දේශනාවේ තියෙනවා සමාධිස්මින් අගාරවා විහරಂತಿ අප්පතිස්සා. සමාධිය කෙරේ අගෞරවයෙන් වාසය කරනවා. සමාධියක් ඕනේ නෑ. සමාධියෙන් නැතුව ධර්මය අවබෝධ කරන්න පුළුවන්, නිවන අවබෝධ කරන්න පුළුවන් කියලා. එතකොට ආර්ය ශ්‍රාංගික මාර්ගයට තියෙන මාර්ග පහයි. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව විතරයි. ඒ සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි සමාධිස්කන්ධයනේ. සමාධිස්කන්ධය අතාරිනවා. ඊළඟට නෑ එහෙම නෑ. ඒක එහෙම නෙමෙයි වෙන්නේ. මේකේ තියෙනවා කියනවා සමාධිය නැතුව ප්‍රඥාවෙන් විතරක් ආවෝධ කරන සුස්ක විදර්ශක වේලිච්ච. සුස්ක කියන්නේ වේලිච්ච. වේලිච්ච විදර්ශනාවෙන් කරන්න පුළුවන් කියනවා. එතකොට මේ කතාවල් බලන්න මේ බුද්ධ දේශනාවත් එක්ක බලලා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එක දේශනා මට මතකයි. ඒක ඒ දේශනාවේ තියෙන අංගුත්තර නිකායේ යම් කිසි කෙනෙක් හොඳට සිත එකඟ කරගෙන ඕහිත සෝතු හොඳට සවන් යමා ධර්මය අසද්දි ධර්මය අහන වෙලාවට යාගේ පංච නීවරණ යටපත් වෙනවා කියනවා. ඒකට සමහර විට බුදුරජාන් වහන්සේ ධර්ම දේශනා කිරීමේදී මේ වගේ නෙමෙයිනේ. ඒතර උන්වහන්සේ ධර්ම දේශනා කරද්දී එක්ක ඒ කාල රහතුන් වහන්සේලා ධර්ම දේශනා කරද්දී ඒ ධර්මය අහන කෙනාටත් පින තියෙනවා. මං කියවන අර පිනනේ නොපිරිහීම කියන්නේ. ඒතර නොපිරිහින කෙනාට තියෙන ලක්ෂණ තමයි සිහිය, වීරිය, නෝනාදී දිනු කරන්න පුළුවන්කම. ඒතර දැන් අහගෙන ඉන්නවා. ආගෙන ඉන්නකොට එයාට මේක වැටහෙනවා. ඒ වැටහෙනම සමහර විට වාඩි වී සිටු ආසනෙම මාර්ගඵල ලබනවා. එතකොට මාර්ගඵල ලබන ආකාරයට මේ එයාගේ හිත නියෝරණයෙන් බැහැර වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේටම ආවේනික දේශනාවක් තියෙනවා. ඒකට කියන්නේ සාමුක්කාංශික දේශනා. ඒකේ තියෙන බුදුරජාණන් වහන්සේ ඉස්සල්ලාම කෙනෙක් ආවම දාන කතා කියලා නවතින්නේ නැහැ. දාන කතා දානය ගැන කියනවා. සීල කතා සීලය ගැන කියනවා. ඊට පස්සේ සග්ග කතා ස්වර්ගෝත්පත්තිය ඇති වෙන හැටි කියනවා. ඊට පස්සේ කාමානං ආදී වෙනවා. කාමයන් නිසා මේ ලෝක සත්‍ය කරදරයට පත් වෙලා තියෙන ආකාරය. ඒ නිසා සතර පායට වැටි වැටි යන්න සිද්ධ වෙලා තියෙන හැටි. නිරේට යන්න සිද්ධ වෙලා තියෙන හැටි. මේකෙන් එතර වෙන්න බැරි හැටි. එහෙම කියනවා. ඊළඟට ඕකාරං සංකලේශම් මේ කෙලෙස් නිසා සත්‍යය වෙනසිලා යන හැටි. නික්කම් ආනිසංස මේකේ නිදහස් වීමේ අනුසස්. මේක කියාගෙන යනකොට අරයාගේ හිතේ නීවරණ යටපත් වෙලා සිත මෘදු වෙනවා. සිතේ අර ඕලාරික ස්වභාවය නැති වෙන්නේ. ඕලාරික ස්වභාවයත් එක්ක තමයි මේ කෙලෙස් පවතින්නේ. ඒතර සිත මෘදු වෙනවා. කර්මන්නේ වෙනවා. කර්මන්නේ කියන්නේ ක්‍රියාවකට සුදුසු ආකාරයට සකස් වෙනවා. ඍජු වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන සිත ප්‍රබෝධමත් වෙලා තියෙන වෙලාවට උන්වහන්සේ ආර්ය සත්‍ය කියනවා. එතකොට මොකද උන්නේ? සැනකින් ඒක තියෙනවා. ඒක හරියට කොහොමද? පිරිසිදු වස්ත්‍රයකට සායම් අල්ලනවා වගේ කියනවා. එතකොට බලන්න මේක වාඩි වෙලා ඉඳිද්දි කෙනෙකුගේ ජීවිතේට වෙච්ච එකක් ඒ කාලේ. ඉතින් මේ වගේ දහසක් දේශනා තියෙනවා. දහස් ගණන් දේශනා තියෙනවා. අහගෙන ඉඳිද්දි ධර්ම අවබෝධ කරනවා. එතකොට එයාගේ පිනත් එක්ක තමයි ඒක හැදිලා තියෙන්නේ. එතකොට මේව නොසලකා කෙනෙක් කිව්වොත් නෑ. එතකොට අර ඔය බණ කියලා නිකන් අහගෙන ඉඳලා අවබෝධ කළේ මොන සමාධියද කියලා. අර සූත්‍ර දේශනාව දන්නේ නැත්තම්. එතකොට බලන්න මේ හැම සමාධියට අගෞරව කිරීම. සමාධිය වඩන්න එපා කියලා අගෞරව කිරීම බුද්ධ ශාසනය විනාශ වෙන්න හේතුවක්. එතකොට බුද්ධ ශාසනය විනාශ වෙන්න කරුණු පහක් තියෙනවා කියනවා. මොනවද මේ පහ? ඒ පහ කරන්නේ අර කාණ්ඩේ. කවුද කණ්ඩායම? භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන කාණ්ඩේ එකතු වෙලා ශාස්ත්‍රඥ වහන්සේට අගෞරව කරනවා. ඔව් යටහත් පැවතුම් නැතුව වාසය කරනවා. ධර්මයට අගෞරව කරනවා. යටහත් පැවතුම් නැතුව වාසය කරනවා. සංඝයාට අගෞරව කරනවා. යටහත් පැවතුම් නැතුව වාසය කරනවා. ශික්ෂාවට අගෞරව කරනවා. යටහත් පැවතුම් නැතුව වාසය කරනවා.
සමාධියට අගෞරව කරන යටහත් පැවතුම් නැතුව වාසය කරනවා. මේ හේතුවෙන් ශාසනේ අතුරුදහන් වෙනවා. පංචකෝ මේ කස්සප ධම්මා සද්ධම්මස ඨිතියා කාශ්‍යපේ මේ සද්ධර්මයේ බොහෝ කාලයක් පවතින අසම්මෝසාය ඒක මුලා නොවෙන්න අනන්තර දහනාය අතුරුදහන් නොවෙන්න සංවත්තන්ති හේතු වෙන කතමේ පංච කරුණු පහක් තියෙනවා. පහ තමයි ඉද බික්කවේ බික්කු මහණෙනි මෙහිලා භික්ෂුව බික්කු බික්කුණිය උපාසක උපාසිකා. මෙතන භික්ෂු විතර නෙමෙයි තියෙන්නේ. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කාණ්ඩ හතරම. ඒ හතර කණ්ඩායමම. නැත්තම් වෙන්නේ මොකද අර නෝනා කිව්වා වගේ නෝනා මට කිව්වා අර මං කිව්වා අර උදේ ප්‍රශ්නේ. ඊට කියන්න බැරුව ගියා. ඒ නෝනා මට කිව්වා අපිට කියා දුන්නේ නේ මේවා. මං කිව්වා පන්සිල් කියා දුන්නේ පුංචි කාලේ ඉස්කෝලේත් කිව්වනේ ඒක කියලා. බයින්න ගත්තා අපිට. එතකොට මේකේ තේරුම මොකද්ද? දන්නේ නැහැ. දන්නේ නැති වෙච්ච ගමන් මොකද කරන්නේ? දන්නේ නැති එක්කෙනාගේ දැනුම හොයාගෙන ඉන්න එපා. දැනුම කියන එක ළඟට ඇවිල්ලා කොටලා පොවන්න බෑනේ. දැනුම කියන එක බුදුරජාණන් වහන්සේගේ ඥානෙ ලබා ගන්න යා මහන්සි වෙන්න ඕනේ. දැන් බලන්න සාමාන්‍ය ඥානෙ ලබා ගන්න දෙමාපිය මහන්සි වෙලා ළමයින්ට උගන්වලා ඊට පස්සේ දැන් බලන්න අද පොඩි ළමයා උදේ පාන්දර ගෙදරින් යනවා. හවසට එන්නේ නිකන් බීපු මිනිහා වගේ. හාති දාගෙන අර බෑග් එක පිටිපස්සේ එල්ලගෙන පැද්දි එන්නේ. ඇඳින්න බන්නේ පොඩි එකාට. ඇයි ඉස්කෝලේ ගිහිල්ලා ආවා ඊට පස්සේ ටියුෂන් ගිහිලා ඕන ඊට පස්සේ පණ නැහැ. ඔන්න පණ නැතුව ආවා. ඇවිල්ලා ඊට පස්සේ ඔන්න නාගත්තා මොන හරි කෑවා. ඔන්න ටීවී පොඩ්ඩක් බැලුවා. ඔන්න ආයෙ හිටියා. දැන් මේ මොකටද පුහුණු කරන්නේ? පුහුණු කරන්නේ සමාජය තුල ඉස්සරහට ගන්න මේ. ඊළඟට පුහුණු කරලා දැන් ඔන්න ඉගෙන ගන්නවා. ඉගෙන ටික කාලයකට මෙයාව සල්ලි ටිකක් අමාරුවෙන් හොයාගෙන එක්ක ඉඩකඩම් විකුණලා ඔන්න පිටත් කරන පිට රටක. උතර හැතැම්ම දහස් ගාණක් දුර පිටත් කරන පොඩි ගාව. උගන්වන්න මේ. මොකේටද මේ? මාර්ගඵල ආපෝදියකටද? ඊර්වසේ එහෙ ගිහිල්ලා මොන නාටක නටයිද කවුද දන්නේ? ඊර්වසේ ඔන්නේ ඉගෙන ගන්නවා. ඉගෙනගෙන ඉවරලා මොකක් හරි කරලා මොනවා හරි එකක් පැටලිලා ඔන්නේ එහෙම යන්න වෙන කොයි හරි යටකට. ඊට පස්සේ අම්මලා ඔන්නේ ඉන්නවා අම්මලා හොල්ල. තමයා ගියා කියනවා. ටික කාලයක් දෙමාපියන්ට කරගන්න දෙයක් නැහැ. ඔන්න යනවා මඩමකට. වෙන්නේ නැද්ද? මඩමටලා ඉතින් ඉන්නවා. ඉතින් අර පුතා ඉතින් මාස්පතා කීයක් හරි වෙනවා මඩමට. ගාස්තු. ඒකට තමයි අර මහන්සි වෙයි ඉගෙනුවේ. එතකොට බලන්න බුදුරජාන් වහන්සේ දේශනා කරනවා ධර්මයේ ගැන එහෙම නෙමෙයි. මේක තමයි මහන්සි වෙලා ඉගෙන ගන්න ඕන විශේෂම දේ. ඒවත් ඉගෙන ගන්න ඕනේ ඉතින් ලෝකෙ හැදිලා තියෙන විදිය නේ. ඒ ලෝකෙ හැදිච්ච රටාව. ඒ රටාවෙන් පිට යන්න බෑ. ඉදකස්සබ බික්කු බික්කුණී උපාසක උපාසිකාය වික්ෂු වික්ෂුණීන් උපාසක උපාසිකාවෝ සත්තරි සගාරවා විහෙරಂತಿ සප්පතිස්සා ශාස්ත්‍රුන් වහන්සේ කිරෙහි හරි ලස්සනයි වචනේ සගාරවා කියන්නේ ගෞරව සහිත වාසය කරනවා යටහත් පැවතුම් ඇතිව සප්පතිස්ස යටහත් පැවතුම් ඇතු ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගෞරව සම්ප්‍රයුක්තව වාසය කරනවා. ඒක තමයි කියන මේ බුද්ධ ශාසනයේ පවතින බුද්ධ ශාසනයේ ලස්සන වචන තියෙන අසම්මෝසාය. අසම්මෝසාය කියන්නේ මේ බුද්ධ ශාසනයේ මුලා නොවීම පිණිස. මුලා නොවි හරියට ශාසනය අඳුන ගැනීමට අතුරුදහන් නොවීමට හේතු වෙනවා කියනවා මේ පළවෙනි එක. මොකක්ද ඒ ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගරුසරු ඇතුව වාසය කිරීම. ගරුසරු ඇතුව වාසය කිරීම. මේක පළවෙනි එක. සප්පතිස්සා යටහත් පැවතුම් ඇතුව වාසය කිරීම. ඒ ශාස්ත්‍රුන් වහන්සේගේ ගුණ නමය හඳුනාගෙන සිටීම මේ සඳහා පින්වත්නි හරීම වැදගත්. ශාස්ත්‍රුන් වහන්සේගේ ගුණ නමය හඳුනාගෙන සිටීම. ගුණ නමය හඳුනාගෙන ඒ ගුණ නමය තුල තමන්ගේ හිතේ පැහැදීම රඳවාගෙන සිටීම හරීම වැදගත්. මොකද හේතුව අපි දන්නේ මොන කුණාටු හවනවද කියලා. ඒ හවන කුණාටුව හවද්දී අර ගුණ නමය හරියට තිබුණොත් එහෙම ඒ කුණාටුවේදී තමන්ව ගහගෙන යන්නේ. ඊළඟට ධම්මේ සගාරවා විහෙරಂತಿ සප්පතිස්සා ධර්මයේ කෙරෙහි ගෞරව සහිතව වාසය කරනවා යටහත් පැවතුම් ඇතුව. මේ දැන් අපි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේනේ මේ අපි අහන්නේ නේ. දැන් එක තැනක දේශනා කරනවා පිරිනුවන් පාන්න කලින් භාග්‍යතුන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට සැකේ මුකුත් තියෙනවා නම් අපිට මේ සැක දුරු කරන ධර්මයේ කියා දෙන්න කියනවා. භාග්‍යතුන් වහන්සේ වදාලා මේ ආනන්දී මම මෙතෙක් කල් ඔබට කියා දුන්නේ සතර සතිපට්ඨාන සතර සම්‍යක් ප්‍රදාන සතර ඉර්ධිපාද පංච ඉන්ද්‍රිය පංච බල
සප්ත බොජ්ජංග ආර්ය අෂ්ටාංගික මාර්ගය මේ ඔක්කොම කියන්නේ කළ යුතු දේවල් ගැන. 37ම කළ යුතු දේවල්. ඒ 37ම අදාළ චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසයි. කියන්නේ මේ කෙරෙහි කාටවත් මේ කළ යුතු දේවල් ගැන ආර්ය සත්‍ය අවබෝධය පිණිස කාටවත් සැක තියනවද කියලා අහනවා. සැක නැහැ කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ ඒ දේශනා කළ තියෙන ආර්ය සත්‍ය ඉලක්ක කරගෙනම ධර්මයක්. එතකොට මේ ධර්මය මේ කෙරෙහි ගෞරව සහිතයි. සගාරවා කියන්නේ ගෞරව සහිතයි. දැන් අපි කියමු Tamanට බෑ කියලා. Tamanට බැරි වුණත් ගෞරවය නැති කරගන්න ඕනේද? නෑනේ. දැන් අපි කියමු Tamanට මේක වැටහෙන්නේ නැහැ. Tamanට මේක තේරෙන්නේ නැහැ. Tamanට සමාධියක් වඩා ගන්නත් බෑ. අපි කියමු Tamanට නුවණින් විමස ගන්නත් බෑ. නමුත් එහෙම වුණා කියලා එයාට ගෞරවය නැති කරගන්න ඕනේද මේ ධර්මයට තියෙන? මොකද බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා අවබෝධ කර ගැනීම ගැන අපි මේ බලන්න පොඩ්ඩක් කල්පනා කළා. මට මතක හැටියට මේක තියෙනවා විමාන වස්තුවල මණ්ඩුක දිව්‍ය පුත්‍රයා කියලා. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කර ඉඳෙද්දී ඒ කටහඬට ආසා කරගෙන හිටියා එක ගෙම්බෙක්. එතකොට එතෙන්ට ආවා ගෝපල්ලෙක්. දැන් ගෝපල්ල දැනගෙන හිටියේ නෑ ගෙම්බෙක් ඉන්නවා කියලා. ගෝපල්ල මොකද කළේ? ඔව් කෙවිත තමන් අර ගෝපල්ලන් අර ගවයන්ට මේ දක්කන කෙවිත අරගෙන කෙවිත පොළවේ තියලා කෙවිතට හේතු වෙලා අහගෙන හිටියා කියන දේ. අර කෙවිත හිටියේ අර ගෙම්බගේ ඇඟ උඩ. අර අහන චිත්ත ප්‍රසාදයෙන් මෙල්ල දෙවි කෙනෙක් වුණා. අන්න බලන්න වෙනස. එතන අපි කියමු කෙනෙකුට සමාධිය භාවනා කරන භාවනා වැඩෙන්නේ නැහැ. විදර්ශනා වඩා ගන්නත් බෑ. නමුත් එයාට නොපහදින්න ඕනේ දේ වුණා. එහෙම වුණා කියලා. එයාට පුළුවන් පැහැදිලිම තියාගන්න හරි මට බෑ. නමුත් මේ ධර්මයේ ඒකාන්තයෙන්ම ස්වාක්කාතයි, සම්දිට්ඨිකයි, අකාලිකයි. ඒපස්සික ඕපනායකයි පච්චත්තං වේතබ්බ විඤ්ඤෝහි කියන ගුණංගේ යුක්තයි කියලා එයා ඒ ගුණ කීකේ ගියොත් එයාට බැරි දේ ඊළඟ එක්කෙනා කරන්නේ නැද්ද? ඒතර මෙයා බැරි වෙලා හිටියොත් නෑ වැඩක් නෑ. මම ඕක ප්‍රැක්ටිස් කළා. මම පුරුදු කළා කාලයක්. අනේ කොහේ කරන්නද මේ කාලේ? වැඩක් නෑ කියලා කල්පනා කළොත් මොකද වෙන්නේ? ඊළඟ එක්කෙනාට අවස්ථාවක් පොඩ්ඩක්වත් නැති වෙනවා. ඒ නිසා ධර්මයේ ගැන කතා කිරීමේදී ඒකේ තියෙන ඒ පැහැදීම අපි එහෙමම තියාගන්න. දැන් අපි ගත්තොත් බුදුරජාන් වහන්සේගේ ධර්මයේ අවබෝධ කර ගැනීමට මෙකල දුෂ්කරතාවයක් තියෙනවා තමයි. මොකද්ද මේ තියෙන ප්‍රධානම දුෂ්කරතාවය? අපේ පීමදිකමක් නෙමෙයි. මාර බලය. මාර්යාගේ බලය තමයි තියෙන ප්‍රධානම දුෂ්කරතාවය. එතකොට මට හිතෙන්නේ මේ අවබෝධ කිරීමේ පිනක් තියෙන්න පුළුවන්. මොකද බුද්ධ දේශනාවේ තියෙනවා මේ ධර්මය අවබෝධ කරන පුද්ගලයා හැමදාම ලෝකේ ඉන්නවා කියලා. ඒ කියන්නේ ධර්ම යමක් තේරුම් ගන්න පුළුවන් අය. නමුත් එයාට මේක කරගෙන ඊතර වෙන්න දෙන්නේ නැති ගතියක් තියෙනවා. හැබැයි එහෙම වුණා කියලා එයාට මේ ගෞරව සහිතව යටහත් පැවතුම් නැතුව ඉන්නවා කියන එක ඒක එයාට තියෙන්න ඕනේ ඕන තරම්. මොකද ඒකත් එයා අතහැරගත්තොත් මොකද වෙන්නේ? ඉතින් ඒ නිසා ඒක එහෙමම තියෙන්න ඕනේ ධර්මයේ කෙරේ. ඊළඟට සංඝයා. සංඝයා කියන්නේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා කෙරේ තියෙන්න ඕනේ සගාරවා විහෙරಂತಿ සප්පතිස්සා. ගෞරව සහිත වාසය කරන්න ඕනේ යටහත් පැවතුම් ඇතිව. යටහත් පැවතුම් ඇතිව ගෞරව සහිත වාසය කරන්න බැරි වුණොත් හානිය Tamanටම. ඊට පස්සේ මොකද වෙන්නේ? තමන්ම දන්නේ තමන් බනින්න ගන්නවා. එක්ක විවේචනය කරන්න ගන්නවා. විවේචනය කරන්න ගත්තාම විවේචනය කරන්නේ පොදු නාමයකින් සංඝයා කියලා නේ. එතකොට පව් රැස් වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසයා කියන සිව්වනක් පිරිස සංඝේ සගාරවා විහෙරಂತಿ සප්පතිස්සා. සංඝයා කෙරෙහි ගෞරව සහිතව වාසය කරනවා යටහත් පැවතුම් ඇතුව. යටහත් පැවතුම් ඇතුව වාසය කරන සංඝයා කෙරෙහි ගෞරව සහිතව. මේක ශාසනයේ දියුණුවට හේතුවක් කියනවා. අතුරුදහන් නොවීමට හේතුවක් කියනවා. ඊළඟට සික්ඛාය සගාරවා විහෙරಂತಿ සප්පතිස්ස. ශික්ෂාවේ ගෞරව සහිතව වාසය කරනවා. ඔව් යටහත් පැවතුම් ඇතුව අපි කිම කෙනෙක් ඉන්න පන්සිල් ආරක්ෂා කරන්. අටසිල් ගන්න. ඒකට මෙයාට පුළුවන් වෙන්න ඕනේ ඒක දැකලා ඔයා හොඳයි. ඔහොම සීලයක් ආරක්ෂා කරගෙන ඉන්න එක. දැන් එයාට අටසිල් ගන්න විදියක් නෑ. එයා කියන මට කරගන්න විදියක් නෑ. නමුත් ඔයා හරි විශාල දෙයක් කරන්න කියලා. එතකොට එයා ඒ ශික්ෂාපදයට ගෞරවේ තියෙනවා. තව කෙනෙක් ඉන්න පැවිදි සිල් ආරක්ෂා කරනවා. අනේ හොඳයි අපිට කරගන්න බැරි දේ වහන්සේලා
කරගන්න එක. තව කෙනෙක් කියන උපසම්පදා සිල් අනේ කොච්චර ලොකු දෙයක්ද කියලා ඒක අනුමෝදන් වුණා සතුට වෙනවා ඒකට උදව් කරනවා. ඒක මොකද්ද? ශික්ෂාව කෙරෙහි ගෞරව සහිතව සිටීම. එතකොට සමාධිස්මින් සගාරවා වේරන්ති. සමාධිය කෙරෙහි ගෞරවයෙන් වාසය කරපු එයා පෙළඹෙනවා. සමාධිය වඩන්න එයා පෙළඹෙනවා. දැන් අපි ගත්තොත් කෙනෙකුට සමාධියක් නැහැ. දැන් එයා භාවනා කරනවා සමාධියක් ඇති වෙන්නේ නැහැ. හැබැයි එයාට සමාධිය කෙරෙහි තියෙන ගෞරවය එහෙමම තියෙනවා. ඒ ගෞරවය තියෙන නිසා එයා කියනවා බුදුරජාණන් වහන්සේ සමාධිය ගැන වර්ණනා කළා තියෙනවා. උන්වහන්සේ පළවෙනි ධ්‍යානයේ මෙන්න මේ විදිහට දේශනා කළා තියෙනවා. දෙවෙනි ධ්‍යානයේ මේ විදිහට දේශනා කළා තියෙනවා. තුන්වෙනි ධ්‍යානයේ මේ විදිහට දේශනා කළා තියෙනවා. හතරවෙනි ධ්‍යානයේ මේ විදිහට දේශනා කළා තියෙනවා. කවුද දේශනා කළා තියෙන්නේ? බුදුරජාණන් වහන්සේ. ඒතකොට එහා ඒක ඊළඟ එක්කනට කියනවා. බුදුරජාණන් වහන්සේ මෙහෙම පළවෙනි ධ්‍යානයේ, දෙවෙනි ධ්‍යානයේ, තුන්වෙනි ධ්‍යානයේ, හතරවෙනි ධ්‍යානයේ පෙන්ලා තියෙනවා. දැන් මෙහෙම කියනකොට දැන් මේගොල්ලෝ තුල සමාධිය නැහැ. නමුත් මේගොල්ලෝ ධ්‍යානයට ප්‍රශංසා කරනවා. ධ්‍යානට ගෞරව කරනවා. ඒ නිසා මෙයාට සමාධිය ලැබීමේ අපේක්ෂාවක් ඇති වෙනවා. දැන් ශික්ෂාවත් එහෙමයි. ශික්ෂාව රැකීමේ අපේක්ෂාවක් එයාට ඇති වෙනවා. සමාධිය දියුණු කිරීමේ අපේක්ෂාවක් ඇති වෙනවා. අනේ සමාධියක් ඇති කරගන්න මටත් ඇත්නම් හොඳයි කියලා එයා කල්පනා කරනවා. එයාට මේ අවශ්‍යතාවයක් ඇති වෙනවා. එතකොට එයා නෑ සමාධියක් ඕනේ නෑ වේලිච්ච විපස්සනාව ඇති කියලා කල්පනා කළොත් ඒකට කියන්නේ සුස්ක කියන්නේ වේලිච්ච කියන එක. සුස්ක කියන්නේ වේලුණු dry. එතකොට ඒ වේලිච්ච කතාව එන්නේ නැහැ. එතකොට බුද්ධ දේශනාව තුළ තියෙන මේ සමාධිය හරි ලස්සන තියෙනවා දේශනා කළ සමතම් භික්කවේ භාවයේතු කමත්තමන හෝති. මහණෙනි සමතේ වැඩිමින් කුමක් වේද? චිත්තම් භාවියති. සිත වැඩි. විපස්සනා භික්කවේ භාවයේතු කමත්තමන හෝති. විදර්ශනා වැඩිමින් කුමක් වේද? පඤ්ඤා භාවියති. ප්‍රඥා වැඩි. එතකොට සමතයෙන් වැඩෙනවා සිත, විදර්ශනාවෙන් වැඩෙනවා ප්‍රඥාව. මේ දෙකම වැඩිමින් තමයි එයා නිකලෙස් වෙන්නේ. ඒක තැනක තියෙනවා ආනන්ද ස්වාමීන් වහන්සේ දේශනා කළ උන්වහන්සේට අරහත්ත්වේ ප්‍රකාශ කරපු ශ්‍රාවකයන් ගැන කියද්දී සමහර ශ්‍රාවකයන් ඉන්නවා සමත පූර්වංගම විපස්සනා. ඒ කියන්නේ ඉස්සෙල්ලා සමතේ වැඩෙනවා ඊට පස්සේ විදර්ශනා වැඩෙනවා. ඊළඟ පිරිසකට තියෙනවා විපස්සනා පූර්වංගම සමත. ඒ කියන්නේ ඉස්සෙල්ලා සමතේ වැඩෙන්නේ නැහැ විදර්ශනා වඩනවා. විදර්ශනා තුළ සංසිඳනයකට සමතේ වඩනවා. ඊළඟ එක්කෙනා ගැන තියෙනවා යුගනද්ද. යුගනද්ද කියන්නේ මේ එකට වැඩෙනවා. සමහර අය ඉන්නවා කියන ධම්මුද්දච්ච කියලා කියන්නේ ධර්මයේ ගැන නුවණින් විමසිලා එයාට එක්තරා අවස්ථාවක සමථ විදර්ශනා දෙකම එකපාරට වැඩෙනවා. එතකොට මෙන්න මේ කරුණු බුදුරජාණන් වහන්සේගේ ශාසනය බොහෝ කල් පවතින උපකාරී වෙනවා. සද්ධම්මස්ස ඨිතිය. සද්ධර්මයේ පැවැත්ම පිණිස අසම්මෝසාය. අවුල් නොවීම පිණිස. අනන්තර දහනාය. අතුරුදහන් නොවීම පිණිස සංවත්තන්ති පවතිනවා. ඒ තමයි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන් කියන සිව්වන පිරිස ශාස්ත්‍රඥ වහන්සේ කෙරෙහි ගෞරව සහිතව යටත් පැවතුම් සහිතව ඉන්නවා. ශ්‍රී සද්ධර්මයේ කෙරෙහි ගෞරව සහිතව යටත් පැවතුම් සහිතව ඉන්නවා. ආර්ය මහා සංඝරත්නය කෙරෙහි ගෞරව සහිතව යටත් පැවතුම් සහිතව ඉන්නවා. ශික්ෂාව කෙරෙහි ගෞරව සහිතව යටත් පැවතුම් සහිතව ඉන්නවා. සමාධිය කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් සහිත වෙනවා. මෙන්න මේ කරුණ කියන අතුරුදහන් වීමට හේතුව. එහෙනම් ඔබට දැන් තේරෙනවා ඇති මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළාට පස්සේ ලංකාවේ හිටපු අපේ පැරණි මුතුන් මිත්තන් තුල මේ ලක්ෂණය තිබුණා. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් දේවානම්පියතිස්ස රජතුමා ඇත්තලට සෙනග ගෙනලා දේශනාව කරානේ. මිහිඳු මහරහතන් වහන්සේ දේශනා කළා හත්තිශාලා ඇත්තු බඳින ශාලා. ඒ කියන්නේ සෙනග වැඩි. දහස් ගාණක් පිරුණා. සෙනග මේ අහන්න ආශ්චර්ය උදාරමේ. පිරුණට පස්සේ විමාන වස්තු, പ്രേත වස්තු කියා දුන්නා. ඊට පස්සේ කියා දුන්නා සත්‍ය සංයුත්තය. චතුරාර්ය සත්‍ය ගැන තියෙන දේශනා ටික. ඊට පස්සේ අනුමතග්ග සංයුත්තය. කෙලවරක් නැති සතරේ ස්වභාවය, කෙලවරක් නැති. ඉතින් මේ වගේ දේශනාවල් කියද්දි මොකද උනේ? මේ පිරිසට ඇති වුණා ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගෞරවය ඇති වුණා. ධර්මයේ කෙරෙහි ගෞරවය ඇති වුණා. ශ්‍රාවක සංඝයා කෙරෙහි ගෞරවය ඇති වුණා. ශික්ෂාව කෙරෙහි ගෞරවය ඇති වුණා. සමාධිය කෙරෙහි ගෞරවය ඇති වුණා. ඊට පස්සේ මොකද උනේ? අනුලා දේවිය ප්‍රධාන අර මේ අන්තපුර කාන්තාවන් තෙරුවන් සරණ ගිහලා ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා අනේ අපිටත් මේ ධර්මයේ ඉක්මනට
අවබෝධ කරගන්න ඕනේ. අවබෝධ කරගන්න ඕනේ කියලා ඒ පිරිස මොකද කළේ? එහෙමම දසසිල් සමාදන් වෙලා හිටියා. එතකොට දසසිල් සමාදන් වෙලා හිටියට පස්සේ කිව්වා මේ අපි පැවිදි කරන්නේ ඒක භික්ෂුණීන් තමයි කරන්න කියලා. එතකොට එහෙනම් දැන් රජුරු හරි කම්පා වෙන්නේ ප්‍රහප්පේ මේ බුද්ධහමක් කියලා වෙච්ච දෙයක් කියලා. මිහිඳු මහරහතන් වහන්සේ වැඩි ධර්ම දේශනා කළ අන්තපුරේ ගියා. මහාන වුණා අන්තපුරේ. දැන් වර්තමානයේ මෙහෙම එකක් වුණා නම් විනාශයිනේ. දැන් බලන්න මේකට කියන්නේ මේ මිනිස්සුන්ගේ දියුණුව ගැන කල්පනා කරන්න. ඊළඟට අරිට අමාත්‍යතුමාට කිව්වා මෙහෙමයි දැන් මේම මේ සීමා බෝධින් වහන්සේ වඩම්මගෙන එන්න මේ කාරණා තියෙන මේ කාරණට මැදිහත් වෙන්න. හරි කිව්වා මම දෙවියන් වහන්සේ මම එන්න. හැබැයි මටත් මහාන වෙන්න දැන් කාලේ වුණා නම් හරි වැඩේනේ නේ. ඒ කියන්නේ එහෙනම් කොච්චරනම් මේ ධර්මයට අපහාස කරයිද? ධර්මයට අපහාස කරේ. දැන් මේ තරුණයෙක් මහාන වුණොත් අපහාස කරනවා මේ තරුණිය මහාන වෙනවා කියලා. මේ අපහාස කරන මොකේදද මේ? ශාසනය අතුරුදහන් වෙන්නේ ඒ වෙන්නේ. එතකොට බැරි වෙලාවත් මේ කෙනෙක් මහාන වුණොත් මේ පවුලම බයිනවා. මේ මහාන වුණා ඉන්න වෙර උන්න අර ආඳුරු බණ කියලා උන්න දැහැගත්තා. මේ මොනවද එතකොට මේ යන්නේ? එතකොට ඒකේ තේරුම මොකද්ද? බුදුන් සරණක් නැහැ. දහම් සරණක් නැහැ. ඒ කියන්නේ ශාසනයේ දියුණුවට උපකාරණ එක කරුණක්වත් නැහැ. එක කරුණක්වත් නැහැ ඒ සාමාන්‍ය සමාජයේ. එතකොට බලන්න එහෙනම් දැනට තියෙන්නේ මොකද්ද? බුද්ධ දේශනාවේ තියෙනවා පහ කාශ්‍යප මහ රහතන් වහන්සේට වදාලා රත්තරන් නැතු යනවා. රත්තරන් වගේ දෙයක් දිලිහි තියේවි. හැබැයි රණින් කළ යුතු කෘත්‍ය එකෙන් කරන්න බෑ කියනවා. අපිත් බෞද්ධ කීකේ ඉන්නවා. නමුත් අනුමත කරන්නේ ආර්ය සත්‍ය අවබෝධය. එතකොට බලන්න සමාධිය වඩන්න කිව්වොත් එimhe හා කරන්න එපා කියන ඕක පිස්සු වැඩේ කියනවා. අහලා නැද්ද ඔබ? ඊට පස්සේ මොකද කරන්නේ? මොකක් හරි වෙලා භූතයෙක්වත් එයාට වැහුනොත් ඊට පස්සේ ඔන්න බයිනවා කියලා නැතුව ආන් වැඩසටහන් වලට ගිහිල්ලා මහල් භාවනා වලට ගිහිල්ලා ඊට පස්සේ එයා එක්කන් යනනේ මේ දොස්තරුත් ඉන්නවා දතකට මතකින් බයින ලෑස්ති වෙලා. අද දානෙත් දුන්නේ දොස්තර මහතුරු තමයි මං කිව්වේ ඒකට නෙමෙයි. මම ඒ අදහස් කළේ ඒ අදහස් නෙමෙයි. මේ අද දානෙ දුන්නේ ඊවි ඔක්කොම කලේ පොල් ගෑවේ දොස්තර මහතුරු. නමුත් ඒක නෙමෙයි මේ කියන්නේ. පිරිසක් ඉන්නවා මේ ධර්මයේ කෙරෙහි බුද්ධ දේශනාවේ තියෙනවා පරාභව සූත්‍රයේ දෙවිවරු එවුවනේ. පරාභව සූත්‍රය ඇහුවා මේ පරිහානියටපත් වෙන්නේ කොහොමද කියලා. සුවිජානෝ බවං හෝති. සුවිජානෝ පරාභව. බවං කියලා කියන්නේ එතන දියුණුව. දියුණුවටපත් වෙන කෙනාව සුවිජානෝ. හරි ලේසි කිව්ව හොයන්නේ. සුවිජානෝ පරාභව. පිරිහියනෙක් කෙනා හොයන්න හරි ලේසි කිව්වා. ධම්මකාමී බවං හෝති. දියුණු වෙන කෙනා ධර්මයට කැමතියි. ධම්ම දෙස්සී පරාභව. පිරිහියනෙක් කෙනා ධර්මයට ද්වේෂ කරනවා. ඒක එදත් සත්‍ය, අදත් සත්‍ය, හෙටත් සත්‍ය. ඉතින් ඒ නිසා අර මේක අපිට මේ සද්ධම්ම ප්‍රතිරූපක සූත්‍රය හරිය වටිනවා. මොකද්ද වටින්නේ? ඔබට ඕනේ අර ඇත්ත රත්තරන් කෑල්ලක් වෙන චූටි එක හරි නැත්තම් ලොකුවට දිලි ඉන්නද හොර රත්තරන් වෙලා. මොකද්ද ඔබට ඕනේ? ලොකුවට දිලිසෙන්න? මොකද්ද? පුංචි උනත් කමන්නේ. ඇත්තද? මං ඉස්සෙල්ලා කියනවා ඒක. මට බොරු ගෝණියක් තිබ්බත් මට වැඩක් නැහැ. මං කැමති බොහොම මේ අබෑටයක් වගේ හරි සත්‍යයක් තියෙනවා නම්. ඉතින් ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කෙරෙහි අපට පහදින්න අවස්ථාව ලැබුණේ ඒ හැඟීම අප තුළ තිබ්බ නිසා. දැන් මේ බුද්ධ දේශනා ගත්තොත් මේක මේ අපි ඉතින් අවුරුදු ගණනාවක් තිස්සේ මේ දේශනාවල් අපි කියවනෝනේ. ඉතින් මේවා කියවන්නේ නැහැ නේ මේවා වටින්නේ නැත්තම්. මේවා කියවද්දි අපිට තේරෙනවා මේ තමයි නිර්මල දේ. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ කොච්චර පැහැදිලිව දේශනා කළාද මේකේ බොරු එකක් එනවා. බොරු එක આવොත් ඇත්ත එක නැති වෙනවා. ඊළඟට මේක නැති වෙන්න ප්‍රධාන හේතු වෙන්නේ මෙන්න මේ කරුණු පහ. ඒ කරුණු පහ ඇතිබුණොත් මේක නැති වෙනවා. මෙන්න මේ කරුණු පහ ඇති කරගත්තොත් මේක පවතිනවා කියලා කිව්වා. එතකොට බුද්ධ ශාසනය කියන්නේ බුද්ධ ශාසනය පවතින්න නම් ඔන්න ඒ කරුණු පහ තියෙන්න ඕනේ. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසටම තියෙන්න ඕනේ. ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් ඇති බව. ඊළඟට තියෙන්න ඕනේ ශ්‍රී සද්ධර්මයේ කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් ඇති බව. ඊළඟට තියෙන්න ඕනේ ආර්ය ශ්‍රාවක සංඝ රත්නයේ කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් ඇති බව. ඊළඟට තියෙන්න ඕනේ
ශික්ෂාව කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් ඇති බව. ඊළඟට තියෙන්න ඕනේ සමාධිය කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් ඇති බව. මේක හැමතිස්සෙම අප තුළ තිබුණොත් එතකොට අපි බුද්ධ ශාසනයට හානි කරන කෙනෙක්ද? බුද්ධ ශාසනයේ දියුණුවට කැමති කෙනෙක්ද? දියුණුවට කැමති කෙනෙක්. මේක පිළිටන්න ඕනේ ස්වාභාවික ගුණයක් හැටියටයි. ඒක දැනක තියෙන උත්තර කියන රහතන් වහන්සේ මුණ ගැහෙන්න සක්‍ර දේවේන්ද්‍රය ආවා. ආපිලවේ රහතන් වහන්සේ කියනවා මේ දේවේන්ද්‍රය මේ සෑම දෙයක්ම නෝනැති කෙනෙක් හිතන්න ඕනේ කියන සෑම දෙයක්ම අනිත්‍යයි, කවදාවත් මේකේ නිත්‍ය දෙයක් ලබන්න බෑ. ඊළඟට මේ හැම දෙයක්ම වෙනස් වෙලා යනවා, නොවෙනස් වෙන දෙයක් ලබන්න බෑ. ඊළඟට මේ යම්කිසි දෙයක් කර්මයක් කළොත් ඒක විපාක දෙනවා, ඒක විපාක නොදී සිටින්නේ නෑ. ඊළඟට මේ වගේ ඉතින් අර කරුණ විස්තර කරගෙන යනවා. ගියාම මේ සක්‍ර දෙවියෝ හරියට පහදිනවා. පැහැදිලා ඇහුවා අනේ ස්වාමීනි හරිය ලස්සනයි බණ ටික. බණ කිව්වේ මේ ඔබ වහන්සේගේ අවබෝධයෙන්මද මේ කිව්වේ කියලා ඇහුවා. එතකොට ඒ උත්තරකින් රහතන් වහන්සේ කියනවා දේවේන්ද්‍රී මම ඔබට උපමාවක් කියන්නම්. යම් තැනක තියෙන ලොකු දහන්නේ ගොඩක්. එතකොට මිනිස්සු තම තමන්ගේ වාජනවල ප්‍රමාණයට ඒ දහන්නේ ගිහිල්ලා අරගෙන පුරවගෙන එනවා. එතකොට කෙනෙක් අහනවා "ෂා ඔබ දහන්නේ ගෙනල්ලානේ. කොහෙන්ද ගෙනාවේ?" ඉතින් කියනවා අන්න අසවල් තැන දහන්නේ ගොඩක් තියෙනවා. එතනින් තමයි මම මේ දහන්නේ ගෙනාවේ. ඒ වගේ දේවින්ද්‍රේ මේ ලෝකයේ තිබෙනවා නම් යම්තාක් සුභාසිත වචන ඒ සියල්ල තථාගත අරහත් භාග්‍යතුන් වහන්සේගේය. අප කරන්නේය උපුටා දැක්වීමයි කිව්වා. උන්න දැක්කද ශ්‍රාවකත්වයේ. අප කරන්නේය උපුටා දැක්වීමයි. එතකොට මේකෙන් අපිට පේනවා දැන් බුදුරජාණන් වහන්සේ මේ ශාසනයේ පවතින ඕන කරන සෑම දෙයක්ම කියා දීලා තියෙනවා. එතකොට ශාසනයේ පවතින ඕන කරන සෑම දෙයක්ම කියා දීලා තියෙනවා. නමුත් ඒක නැති කරගත්තේ කවුද? ඔය භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වන පිරිස. මොකද මහායානය කියන එකේ ඉපැද්දෙවි බමුණොද? නෑනේ. මහායාන ඉපැද්දෙවි මරක්කල මිනිසුද? නෑ. මහායාන ඉපැද්දෙවි කවුද? මහානවචයමයි. ඒක තමයි මේ ශාසනයේ අතුරුදහන් වෙන ප්‍රධානම කාරණේ. මූලිකම කාරණේ ඒක. එතකොට බලන්න ඒකෙන් තමයි වාද විවාද සියල්ල ආරම්භ වුණේ. දැන් බුද්ධ ශාසනය කියන එක නැත්තරම නැති වෙලා ගියානේ. ඉන්දියාවේ. නැත්තරම නැති වෙලා ගියා. ආයි ලේසි නෑ ඒක. ආයි මතු කරන්න නම් පුළුවන් කියලා මං හිතන්නේ. එතකොට ඒක තමයි தත්ත්වය. මේ නිසා ඔබ තේරුම් ගන්න මේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන වැඩපිළිවෙල. සීල සමාධි ප්‍රඥා ඇති වෙන වැඩපිළිවෙල. ඊළඟට සතර අපායන් අත්මිදි සුගතියේ පිහිටා සසරින් එතරින් වැඩපිළිවෙල. මේ සියලු බුද්ධ ශාසනයේ තුල අපටද ගෞතම බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් සහිතව ඉන්න ලැබේවා. ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් සහිතව ඉන්න ලැබේවා. ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් සහිතව ඉන්න ලැබේවා. අපටද ශික්ෂාව කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් සහිතව ඉන්න ලැබේවා. අපටද සමාධිය කෙරෙහි ගෞරව සහිතව යටහත් පැවතුම් සහිතව ඉන්නට ලැබේවා. සාදු සාදු සාදු